එතකොට අපි මේ දිනවල ඒ පංච උපාදානස්කන්ධය ගැන කතා කරන්නේ. අපි ඒකට ඉදිරියට ගත්තා අර සාධක සූත්‍රයක්, පේන පිණ්ඩූපම සූත්‍රය. එතකොට ඒකට ගන්න හේතුව තමයි බුදුරජාණන් වහන්සේ අර පංච උපාදානස්කන්ධේ උපමා පහකින් විස්තර කරනවා. ඉතින් එතකොට මම කිව්වේ අපිට මට හිතුණා මේක අර එක එක වෙන වෙනම උපමා පහ අරගෙන මේක ටිකක් අපි විස්තර කළොත් මේක අපිට හොඳ අවබෝධයකට මේ ඇතරම හොඳ අවබෝධයක් කියලා කිව්වහම ඒකෙත් අර නිකන් අර ගොඩාක් හිතන්න පුළුවන් වුණා කියන එක නෙමෙයි, අර අපේ අවදියේ තැම්පත් වෙන ප්‍රමාණය වැඩි වෙයි කියන එක. නැත්තම් හිතෙන්න පුළුවන් හරි එහෙනම් මේ ගැඹුරු අවබෝධයක් කියන්නේ මේ ලොකු මොකක් හරි දැනුමකට එහෙනම්පත් වෙනවද දන්නේ මේ පහ වෙන වෙනම අරගෙන මේ පහ වෙන වෙනම අරගෙන විස්තර කරාම අපි නිකන් ලොකු ඇනලයිසිස් එකක් එහෙම වෙනවා නෙමේ. තව අර අපේ අවදියට අවදි වීමේ ස්වභාවය, සබදාහමේ රිද්මයේ සමග ඒකාත්මික වීම, මෙන්න මේ ස්වභාවය වැඩි වීමක් වෙනවා. ඒක එච්චරයි. නැතුව මේක වැරදි අර්ථයෙන් ගන්න එපා. අපිට හිතෙන්නේ අර ඉස්කෝලේ කියලා ගොඩක් ඉගෙන ගත්තාම නිකන් ලොකු නොලෙජ් එකක් ආවා වගේ තැනක් ගියොත් ඒක අර්ථ විකෘති කර ගන්නවා අපි. ඒක එහෙම අර්ථයක් නෙමෙයි. මම මේ වචන කියද්දි අපිට වෙන්දට වඩා මේක මේ උපමා පහ වෙන වෙනම අරන් විස්තර කරගමු. එතකොට ලොකු ගැඹුරක් දකින්න පුළුවන් කියන වචනේද්දි අපේ මාන්නකාර හිත සමානට හිතන්න පුළුවන් අම්මෝ එනම් මේ ලොකු නිකන් ලොකු නොලෙජ් එකක් ආවා වගේ කියලා. නෑ, තව අර අපේ අවදිමත් ස්වභාවයේ තුල තව තැම්පත් වීමක්, අර අවදියේ වයිබ් එකයි වැඩි වෙන්න ඕන. නැතුව අර ඒ කියන්නේ අපේ වැඩේ තියෙන්නේ තාම අපි මේ හිතන්නකෝ අපි 100% අපේ අවදියේ නැති හින්දානේ අපේ මනස තියෙනවානේ. මනස පඬියා වගේ ඇවිල්ලා මනස ඇද්දුවොත් අපි දේශනාව අස්සේ ඒ පැත්තට මුළු සභාවකට මොකද වෙන්නේ? අපි හැමෝගේම මනස තව ඉතුරු වෙලා තියෙනවනේ. ඉතුරු ඒ පැත්තට බර වෙනවා දේශනාව සාකච්ඡාව. එතකොට අපි අර බුද්ධ වචනේට අනුගත වෙන්නේ නැහැ. එතකොට අර සති වයිබ් එක අර අවදියේ තියෙන ආදරණීය වයිබ් එක කැඩලා යනවා. කැඩිලා ගිහිල්ලා නිකන් අර මනස ඇවිල්ලා මනස මාර වෙහෙස කරයිනේ ඒක. එතකොට ඒක මාර වෙහෙසක් නේ දරන්නේ ඒක. එහෙනම් හොඳට තේරුම් ගන්න ඕනේ අපි දැන් අර මේක ගැඹුරට තේරුම් ගන්නවා කියලා කියද්දි අර තව වෙහෙස වුණා, තව බර වුණා, තව අපි හිර වෙනවා වගේ එකක් නෙමෙයි වෙන්න අවශ්‍ය කරන්නේ. එහෙම වුණොත් ඉතින් ඔක ඉතින් අමුතුයි. හැමදාම අපි අමුතු වැඩ අපරාධය. අපේ ටයිමින් එක නිකන් බොරුවට නිකන් අපි ඔක්කොමලා නිකන් හරි ඇඟත් රිදවගෙන අනවශ්‍ය විදිහක නිකන් උණ හදාගෙන අර දහමේ තියෙන අර වයිබ් එක කනෙක්ට් වෙන්නේ නැහැ. අපි අතර තියෙන අර අවදියේ තියෙන ප්‍රභාස්වර බව, අවදියේ තියෙන ප්‍රේමණීය බව ඒ මතු වෙන්නේ නැහැ. ඒතකොට අපි ගැඹුරට යනවා කිව්වට මම මේ වචනේ උඩින් ගත්තට ඒකේ අදහස අර වයිබ් එකට කනෙක්ට් වෙනවා කියන එක. වයිබ් එකට කනෙක්ට් වෙනවා කියන එක. ඒ කියන්නේ අර මනසට ඉඩක් නොදෙනවා කියන එක. මනස කියන්නේ ඒක තේරෙනවනේ, තමා දකින්න චින්තනය කියන එක. තමා දකින්න දැක්ම කියන එක. මම හිතන ආකාරය කියන එකනේ. මනස කියලා කියන්නේ ඕකට ඕනවට වඩා ඕකට ගියාම අපි ඕක ඇතුලේ නිවනක් හොයන්නේ. ඔය මනසින් දකින්න නිවනක් ඕක කොහොම හරි මනසින් ඇනලයිස් කරලා මනසින් හරි දෙයක් දකින්න වගේ එකක්. හරි අපරාධ. ඒක නිකන් අනවශ්‍ය වෙහෙසක්. අර ඒක නෙමෙයි අපි මේ බලාපොරොත්තු වෙන්නේ. මේ අර ඒ පැත්තට අපි ඇදිලා ගියාට පස්සේ ඒක අපි හැමෝගෙම ඒ ගොම් පාට් එක තියෙනවා. නැත්නම් ඉතින් අපි මෙලහටත් ඉවර වෙලානේ, සම්පූර්ණ පූර්ණ රිද්මේ බවට එකතු වෙලානේ සබදාහමේ. පූර්ණ අවදිය බවට එකතු වෙලානේ. දැන් බලන්නකො මේ වචන හැදි බව එහෙම සබදාහමක් දැන් තියෙනවද කියා බව එනවනේ. ඊයර ඇනලයිස් පාර්ට් එක ටක් ගාලා දෙකද ගන්න එකේ
අල්ලන්න බලනවා. ආන් එක තමයි මට මේ කියන්න අවශ්‍ය කරන්නේ. දැන් එතකොට අපි මේ නැතුව නැත්නම් මේ උපමහා පහ අරගෙන තවත් ඇනලයිස් කරන්න මනසට නිකන් ලොකු ආහාරයක් දෙනවා නෙමෙයි මේ. මනසට තවත් නිකන් මේ හෙන මනසට ලොකු නිකන් තව මොකක් හරි හිතන බාහිරට ගිහිල්ලා හිතලා අර සුඛීයත්වයෙන් මමත්වයෙන් යුතු තේරුම් ගැනීමකට මමත්වයේ දෙයක් තේරුම් ගන්නවා කියන එක නෙමෙයි. එහෙම වුණොත් මේ ඇඟත් එක්කම රෙදෙන්න බෑ. වෙහෙසයි හරි ඒක. අනික ලෙක්චර් එකක් අහලා හිටියලා ඉවර වුණා වගේ හරියට නිකන් වයිබ් එකක් නැහැ කනෙක්ට් වෙලා. හරි නිකන් ඔළුවට බරක් දාලා ගිහිල්ලා වගේ. මම මේ කියා ගන්න අවශ්‍ය කරන අන්න ඒ නිසා ඒක නෙමෙයි විය යුත්තේ. ගැඹුරක් අත්දකින්නවා කියන එක අදහස් කරන්නේ එහෙම දෙයක් නෙවෙයි. අපේ අවදිය තව වැඩිවීමක් වෙන්න ඕන. අපි අවදියේ මේ දේශනාව අතරේ අපි කනෙක්ට් වෙන්න ඕනේ අවදි වයිබ් එකට. කනෙක්ට් වුණා නම් වැඩේ හරි. එච්චරයි අවශ්‍යතාවය. ආයේ නිකන් මේවත් එක්ක එන්න රවුම් ගහෙල්ලක් නෙමෙයි. අර මොකද ඒක අර එහෙම සින්ක්‍රොනයිස් වුණාට පස්සේ අපි ඔක්කොමලා එක ෆීල්ඩ් එකකට කනෙක්ට් වෙනවා. එකයි අපි ඔක්කොමලා එක මෙහෙම වයිබ් එක මෙහෙම ලොකු පිරිසක් යද්දි මන් දන්නේ නැහැ ඒක කොච්චර සාර්ථකද කියලා. මොකද අපි මේ ලොකු පිරිසක් එකකටනේ ගන්න බලන්නේ. එතකොට ඒක මන් දන්නේ කොයිතරම් මේ අපි කරන වැඩේ සාර්ථක අසාර්ථක වෙයිද කියලා. මේ ගන්න අවශ්‍ය කරන්නේ මේ එක රිදම් එකකට. එක පම්ප් ෆීල් එක තනි හදවතක් එකට ගැහෙන්න. අපි ඔක්කොමලා තනි හදවතක් කරලා එක රිද්මයකට ගැහෙන්න. එක රිද්මයකට ස්පන්දනය වීම අවශ්‍ය කරන්නේ. අනේ ඒක තමයි මං කියන ගැඹුර. නැතුව එහෙම නැතුව වෙන මොකක්වත් තව විඥාන නාම රූප ගැන එන්න මොකක් හරි ඇනලයිසින් එකකින් අපොත දැනුගත්ත කියන එක. මේක ඉතින් එච්චර වැඩක් නැහැ. ඒකම තමයි අපේ තියෙන ගොම් පාට් එකක්. මොකද අපිට මේ නිවන් දකින්න බැරිලා තියෙනෙත් ඔය අනවශ්‍ය මට්ටමකට මේ ගොම් පාට් එක වැඩි හින්දා. අර ගුරුවරයෙක්ට අනුගත වෙන්නේ නැහැ, භක්තියකට එන්නේ නැහැ, අනුගත يعني ඒ වචන විශ්වාස කරන්නේ නැහැ, ශ්‍රද්ධාව එන්නේ නැහැ. මොකද අර පාට් එක වැඩි. ඒක සෑහෙන බර වෙලා වැඩි ඇතුළාන්තේ. ඉතින් එන්නේ කිව්වා මං කියන්නේ අන්න ඒකටත් අපි ටිකක් දැනගන්න ඕනේ. අපිට මේ ශ්‍රද්ධාව නැහැ කියන්නේ සිහිය නැහැ කියන එක. ශ්‍රද්ධාව මදි කියන්නේ අපේ අභ්‍යන්තරික අවදියට අවදි වෙන ස්වභාවය, අවදිය තුල දිය වෙන ස්වභාවය, අවදිය තුල තැම්පත් වෙන මදි. භක්තිය නැති නිසා. ඒ කියන්නේ අපිට එහෙම ගුරු වචනයක ශාස්ත්‍රු වචනයත් එක්ක මෙහෙම අනුගත වෙන්න බෑ. ඒකට ශ්‍රද්ධාව එන්නේ නැහැ. අපි හිතනවා ඒක පඬිත ඒක ඥානයක් වගේ හරියට. ඒ ශ්‍රද්ධාව නොමැතිකම අපි හිතාගෙන ඉන්නවා ඒක එන මාරම විචක්ෂණ බුද්ධිය කියලා. පට්ට මෝඩයි කියලා තේරෙන්නේ. හරියට නිකන් උගතු පාර්ලිමේන්තුවට ගියා වගේ. අවසානයේ තාමරට ශ්‍රද්ධාව පිටනකම් ඔක හරියන්නේ නැහැ වැඩි. අර කැතුලි. පඬිතුකම බිමින් තියන්න වෙන මහ පොළොවේ බහැපු මිනිස්සෙක්ට භක්තිය පීඩන්න වෙනවා. මහ පොළොවේ අර මේ තියරි ගහපු අය මහ පොළොවේ වැඩ කරපු මිනිස්සෙක්ට භක්තිය පීඩනකම් රටක් හරියන්නේ නැහැ වගේ. රටක් හරියන්නේ නැහැ මොකද ගෙන්දගම් අහසේ ලියලා කැම්පස් වල එක එකව තියරි ගහලා මහ පොළොවේ මිනිස්සෙක්ට මේ මිනිස්සෙන්ට භක්තිවන්ත වෙන්න වෙන. හැබැයි ඒක මහා පඬිත් කැමති නෑ ඒකට. නිකන් පල්ලෙහාට ගල්ලානේ බලන්න. ඒක පහල්ලෙහාට කරලා බලනකම් මේක සත්‍ය එක්ක කනෙක්ට් වෙන්නේ නැහැ. අන්නේ නිසා මේක එතකොට අපි මේවා ටිකක් අර අධ්‍යයනය කරද්දී මෙන්න මෙතනදී අපි පොඩ්ඩක් බලන්න මම මේ කියපු කාරණා ටිකක් සිහියේ තියාගන්න. නැත්නම් අපි වැරදි විදිහේ අර වචන එක්ක අපේ දීපු වර්තනේ අපිට අටක් ගාලා විමස ගන්නෙ. අපි ඒ වචන වලට අපි දීපු අනන්‍ය අර්ථයක් තියෙනවනේ. අර මං ගැඹුරු අවබෝධයක් කියද්දි ටක් ගාලා අපිට අර ඉස්කෝලේ නිකන් මොකක් හරි අම්මෝ අර බලන්නකො බෞද්ධය දැන් මේ දවස්වල මගෙන් ඇවිල්ලා ගොඩාක් අය අහන්නේ දැන් ওই සුබෝධාරාමේ ධර්ම සාකච්ඡාට ගියාම හාමුදුරුවෝ අපිට පටාණි කියලා දෙන්න. අවිදහම කියලා දෙන්න. ඒ කියන්නේ අපිට තියෙන්නේම අර ඒ වගේ එකක් නිකන් අර මොකක් හරි අර ඒ වගේ එක ගැඹුරු දෙයක් වෙනවා ඇති එහෙම දෙයකින් කියලා. අර නිකන් අර ගැඹුර කිව්වහම හිතන්නේ අර
සරල අවදිය තුල ගැඹුරක් තේරෙන්නේ නැහැ. ශ්‍රද්ධාව තුල තමයි ගැඹුර තියෙන්නේ කියන එක තේරෙන්නේ නැහැ. ඒ භක්තිය එන්නේ ඒ ශ්‍රද්ධාවමයි තියෙන ඥානය. ශ්‍රද්ධාවමයි අභ්‍යන්තරික තැම්පත් භාවය. ඒක නිකන් මොකක්ද අප්පා ඒව නිකන්. එයාලා ගෙන්ද ගන් එයාට දකින්න බැරි එයාට කවදාකවත් එයාටවත් තේරුම් ගන්න බැරි කවදාකවත් එයාට අත්දැකීමක් ගන්න බැරි එයාට තේරෙන්නේ නැති මොකද්දෝ දෙයක් යනවා. මොකද්දෝ දෙයක් නිර්වාණය කියලා. අන්න එතකොට ඒකට මනස ආසයි ඒකට. මනස ආසයි ඒ වැඩේට. ඒකයි මං කිව්වේ මේක අර මේ ගැඹුර කියන කාරණය. ඒකයි මං කිව්වේ දැන් ඒතර අපි මේ දවස් මම්බල එක එක උපමාව අරගෙන දැන් අපි බලමු මේ එක එක උපමාව අරගෙන මේක තේරුම් ගන්න. හැබැයි තේරුම් ගන්නවා කියලා කියන්නේ මේකට අනුගත වීම සහ අර අපි අර බාහිරට ආය ඇනලයිස් කරලටම බාහිරට විඥානේ හැරෙන්නේ නැතුව මනසින්ම මේක තේරුම් ගන්න ගිහිල්ලා හිර වෙන්නේ නැතුව එහා ගියපු අවදියක ඥානයක භක්තියක අවදිවීමක් සිද්ධ වෙනවා නම් ඒකයි විය යුතු කාරණය. හොඳයි අපි සූත්‍රයට ගිහිල්ලා අපි අද පළවෙනි උපමාව අරගෙන ඒක ටිකක් විස්තර කරගමු. හරි එතකොට දැන් අපි අද බලමු මේ උපමාව මේ බුදුජානන් වහන්සේ අරගෙන එතකොට අපිට කියන්නේ පෙන පිඩක් උපමා කරගෙන කියන්නේ දැන් පෙන පිඩක් හිස් දෙයක් හැටියට වැටෙන්නේ. එතකොට දැන් අපි මෙතනදී තේරුම් ගන්න ඕන කාරණේ තමයි දැන් එතකොට පෙන පිඩක් හිස් දෙයක් විදිහට බලනවා හිතනවා නෙමේ පෙන පිඩක් කියන එකේ අදහසම හිස් කියන එක. පෙන පිඩක් කියන එක අපි දැකලා තියෙනනේ පෙන පිඩු කියන්නේ අර වතුරේ ඔය දිය රැලි වල ඇති වෙන්නේ දිය රැලිත් එක්ක නැත්තම් අපිට මේ රිජිපෝම් එකක් ගත්තත් පුළුවන්. දැන් ඔය රිජිපෝම් කෑල්ලක් බැලුවාම බලන්නකෝ අර පොඩි ගුලි තියෙන්නේ පොඩි අන්න ඔය වගේනේ පෙන පිඩක් කියන්නේ. පෙන පිඩක් කියන්නේ අර රිජිපෝම්යක් දෙකට කැඩුවට පස්සේ අර ඇතුලේ තියෙන පොඩි ඩොට් වගේ බෝල වගේ නිකන් අර පෙන පිඩකේ ස්වභාවය ඒක. එතකොට දැන් මේ බුදුජානන් වහන්සේ විස්තර කරන්නේ මෙන්න මේ විදිහට පෙන පිඩක් විදිහට මේ අපිට මේ පේනවා කියන ස්වභාවය දකින්න කියලා. පෙන පිඩක් විදිහට අපිට මේ පේන රූපය දකින්න කියලා. එතකොට දැන් අපිට එතකොට අපි ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕනේ දැන් පෙන පිඩක් කියන අර්ථයකින් ඒ කියන්නේ මේ හිස් වූ අසාර වූ දෙයක් කියන දැක්මක් නෙමෙයි සාමාන්‍යයෙන් අවිද්‍යා සහගත මනසක් නම් තියෙන්නේ. ඒ අවිද්‍යා ස්වභාවයක් නම් තියෙන්නේ ඒකට රූපේ පෙන පිඩක් කියලා නෙමෙයි පේන්නේ. ඒ කියන්නේ මේක හිස් වෙච්චි සාරයක් නැති ස්වභාවයක් කියලා නෙවෙයි ඒක හම්බෙන්නේ සාමාන්‍ය ලෞකික මනසකට. පෘථග්ජන මනසකට තමන් හිතන කොටුවකින් ඒක දකින්නේ. තමන් යම් හිතන කොටුවක් තියෙනවද අපි කියන්නේ යම් දකින යම්කිසි රාමුවක් කොටුවක් ඇඟල් එකක් තියෙනවද ආන්ගේ සීමා සහිත කොටුවෙන් දකින්නේ සීමා සහිත කොටුවෙන් දැකලා එයා බලන්නේ රූපයෙන් අයින් වෙනවා කියලා මේ සීමා සහිත කොටුව ටිකක් ලොකු කරක කොටුවක් වෙන්න. මං කියන එක තේරෙනවද ඔබට? දැන් බලන්න දැන් අපි රූපේ දැන් හිතන්නකෝ ශරීරේ මම කියලා ගත්ත මේ රූපේ මම කියලා ගත්ත කොටුවක් තියෙනවා. සොගේ යත්තේ හිතන. දැන් යාට ඕනේ මේ කොටුව කියන එක දැන් මේක දුකයිනේ. මේක හිරයිනේ. මේක නිකන් ස්පෑන් කරන්න වගේ නිකන්. මේක ස්පෑන් කළා මේක එන්නෙන් අරූපේ බවට පත් කරන්න මේක අනන්තේ බවට පත් කරන්න.
මේ කොටුවම මෙහෙම දික් කිරීමේ අවශ්‍යතාවයක් එන්නේ අපිට. හොඳට බලන්න නැද්ද කියලා දැන් අපි හිතනවා මේ රූපේ කියන එක නම් මාර කට්ටක්. මට අරූපේට යන්න පුළුවන් වුණොත් මට මේ කියන්නේ මේ මට පුළුවන් වුණොත් එම අරූපේ බවට පත් වෙන්න මට නිවන බවට පත් වෙන්න. දැක්කද මම කියන කොටුව මේ මම රූපේ කියලා අරන් ඉන්න කොටුව නම් මාර කට්ටක්. ඒක මාර දුකක්. ඒක කොහොම හරි නිකන් අර ලොකු අත්දැකීමක් බවට පත් කරන්න. ඒක දැන් මොකක් හරි සමස්තේ බවට පත් වෙන්න, සබාදහම් බවට පත් වෙන්න, මට රිද්මේ බවට පත් වෙන්න වගේ සාමාන්‍යයෙන් පෘථග්ජන මනසකට අවශ්‍ය කරන්නේ හිරගයකින් තව හිරගයකට මාරු වෙන්න ඕනේ. එයා හිතනවා මේ හිරගෙට වඩා ලොකු හිරගයකට ගියාම මන් නිකන් නිදහස් වුණා වගේ එකක්. ඒ වගේ අර නිකන් අර ඒ වගේ අපිට ඕනේ මේ මම කියන සොකීය ස්වභාවය අත්දකින්න නිවනක්. දැන් ඒකනේ සමහර අය භාවනා කරද්දි කියන්නේ අර මම මේ දවස්වල මාර ලව් ෆීලින් එකක් තියෙනවා. මට මේ දවස්වල මාරම නිකන් පාවෙන අත්දැකීමක් තියෙනවා. මාව මේ දවස්වල නිකන් පියාඹනවා වගේ මට මේ දවස්වල ආදරේ වැඩි වෙලා මට තුල මම ප්‍රේමයෙන් ඉගිලෙනවා මේ දවස්වල. දැකලා තියනවාද ඒ වචන එද්දී දැන් සමහර අය දැන් මට නිකන් මැසේජ් උත් ගහලා එනවා මේ දවස්වල මගේ භාවනාව මෙහෙමයි මම මෙහෙම පාවෙනවා මාව නිකන් දැන් මම දැන් මට නිහඬරන නිකන් ස්වර්ගයක් වගේ. ඒව වැරදි නෙමෙයි. හැබැයි ඒවා ඒ අත්දැකීනුත් බොරු නෙමෙයිනේ. ඒවා ඉතින් බොරුවට මේ කියලා එවනවා නෙමෙයිනේ. ඒවා බොරුවට කියලා එවන ඒවාවක්වත් ඒක මේ නෙමෙයි. ඒක ඇත්තටම යාලා අත්දකින්න දෙයක් ඒවන්නේ. මට තේරෙනවා ඒ කියවද්දි මැසේජ් කියවද්දි ඒ සමහර ඒවා කියවද්දි ඒක බොරු නෙමෙයි. හැබැයි අර ඒ අත්දැකීම මනසෙන් එහා කතාවක් නෙමෙයිනේ ඔය. දැන් මනස කියන එකට දැන් අර්ථය දීලා තියෙන්නේ අපේ මනස කියන්නේ කෙනෙක් අත්දකින්න දේ කියන එකට තමයි මනස කියලා මෙතන නිර්වචනය කරන්නේ. නැත්නම් මනස කිව්වහම ඒකටත් අපේ එක නිර්වචන තියෙන්න බලන්න. දැන්ට අපි දැන්ට නිර්වචනයක් දාගමු මනස කියලා. මම මේ දේශනාවේ මාර්තුකාව ඇතුලේ මනස කියලා කතා කරන්නේ කෙනෙක් යම්කිසි අත්දැකීමක් ලබනවාද ඒක මනස. කෙනා විසින් ලබන හැම අත්දැකීමක්ම මනස තුල කරන සෙල්ලමක්. ඒ නිසා අපි මේ නිවන කියලා අපි ගහන්නේ මේ මනස අතර මනස ඇතුලේ අපි එක එක්කෙනා පොඩි ට්‍රිප් යනවා. අපි මනස ඇතුලේ මේ මනසත් එක්ක සෙල්ලම් කරනවා. මේ මනස අන්තිමට අපිව සෙල්ලමකට දාලා දෙනවා. ඒක අපිට අහුවෙන්නේ නැහැ. මොකද මේක අතින්ද්‍රිය ප්‍රත්‍යක්ෂ කතාවක්නේ. අපි ඉන්ද්‍රිය ඥාන අභිභවා යනවානේ. ඒතර මනස පොඩි යා මේ තිබ්බ කොටුවට වඩා එහා පොඩි කොටුවකට ගිහිල්ලා එයා මාර විදිහක මේ කතාවක් කරනවා. හැබැයි වැඩේ තියෙන්නේ ඕක අර අලුත ගෙනා මනමාලි වගේ තමයි මුලදී ඕක. නිකන් පොඩි වාව් එකක් තියෙනවා මාර ලස්සනයි වගේ අත්දැකීමත් මරු ලෝකේ ඉන්න හොඳම කෙනා හම්බුණා වගේ. ලෝයි ගහෙත් ගාල්ලේ පොලෙත් නෑ වගේ. නේ? ලෝයි ගහෙත් නෑ ගාල්ලේ පොලෙත් නෑ වගේ අත්දැකීමක් එන්නේ. ඊට පස්සේ මෙන්න හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඕක මනස මතින් ආව අත්දැකීමක් නම් සාපේක්ෂක වූ නිවීමක් නම් සාපේක්ෂක වූ නිවීමක ස්වභාවය තමයි ටික කාලෙකින් ඕක අතහැරලා දානවා එපා වෙනවා. මොකද ඕක එහෙම දිගට මේන්ටේන් කරන්න බෑ. ඒක මනසේ විසින් මවන පොඩි කොටුවක්. මනස ඇතුලේ කොටුවක නිර්වාණය වගේ එකක් කියලා අපි අර වැඩේ තියෙන ඕක මනසේ කොටුවක් කියලා දන්නව නම් ප්‍රශ්නයක් නෑ උතන. ඕක මේ කෙලින්ම අපි නිවනේ අත්දැකීම නිකන් කෙලින්ම දෙන්නේ නිකන් මම පළවෙනි ලැබුවා මම සෝතාපට්ටිය ලැබුවා මම ශුන්‍යතාවයේ දැක්කා මම දැන් එකේ ඉන්නේ. සමහර අය නිකන් මට තේරෙන සමහර අයගේ මැසේජ් එක නිකන් අනාගාමී වගේ පෙන්නන්න හදනවා.
අනාගාමි වගේ පෙන්වන්න හදනවා සෝදා සකෘදාගාමි වගේ. මේ මනස ඇතුලේ එක එක ට්‍රිප් ගිහිල්ලා මනස ඇතුලේ නිකන් එක පාට ඉතින් උක අර නිකන් එක පාට ඩුං ගාලා උඩ යනවා වගේ වෙනවා. එක පාට ඩුං ගාලා මුකුත් නැතුව යනවා වගේ එනවා. ඔය වගේ පොඩි දේවල් ටික මේ පරම නිෂ්ඨාව හැටියට පරම අධ්‍යක්ීම හැටියට ප්‍රශ්නේ තියෙන්නේ අධ්‍යක්ීම් බොරු නෙමෙයි අධ්‍යක්ීම් නිර්වචනය කරොත් මේක නිර්පේක්ෂක නිර්වාණය කියලා අන්න එතනයි ගැටලුව තියෙන්නේ. නැතු වෙන එකක් නෙමෙයි. ඒක අධ්‍යක්ීම් එක අධ්‍යක්ීම් තිබ්බා කියලා ඒක මේ බය වෙන්න දෙයක් නෙමෙයි. හැබැයි ඒ අර නිකන් අර මේ රුපියල් 1000 කොලේ අර නිකන් ලොකුම කොලේ වගේ හිතන් ඉදීමක් වගේ එකක්. 5000 කොලයක් ඇති තැනක හිතන්නකෝ 5000 කොලයක් තියෙන තැනක 1000 කොලයක් ලොකු දෙයක් කියලා කතා කරද්දී ඒක හොඳයි 1000 කොල ලොකු කොලේ කියලා දැකපු අයට. අපි බුරුම් භාවනා කරද්දී පණ්ඩිතාරෝ ඒක තමයි කියන්නේ. අනේ ඔබ මේ ලොකුවට මේ කතා කරද්දී කා ඉස්සරහද මේ කතා කරන්නේ? කාටද මේ කතා කරන්නේ දන්නවද කියලා. ඒ කියන්නේ උන්වහන්සේ ලොකුකමක් නෙමෙයි කියන්නේ මේ ඒ කියන්නේ ගැඹුරු අවබෝධයක් තියෙන මුනිවරයෙක් ඉස්සලා අපි මේ පොඩි එකක් ලබලා ඕක මහා අරගෙන මහා මෙරක් වගේ කතා කරද්දී අර ඒ ගුරුවරයා දන්නවා මේ මනස ඇතුලේ මේ කියන්නේ සාපේක්ෂක ලෝකයක් ඇතුලේ දී ස්වභාවයක් මත මනස කියන්නේ ditth ස්වභාවයට යටත් වෙච්චි. දී ස්වභාවයට යටත් වෙච්චි පුද්ගලයෙක් විසින් අත්දකින්නා ලැබපු යම් අත්දැකීමක් පාවෙන හරි ආදරණීය බවක් හරි නිකන් ප්‍රේමයේ උතුරා යෑමක් හරි ඔය මොකක් හරි අර අත්දැකීමින් ඉන්න දෙයක් අත්දැකීමින් ඉන්න දෙයක් නිර්වාණය කියලා කියනවා. කිව්වහම වැඩේ වෙන්නේ අර උක වැඩි දවසක් එයාට මේක කරන්න බෑ. වැඩි දවසක් ඒක එයාට ඒක එයා බොරුවක් නෙමෙයි. ඒ ස්වභාවයේ මනසේ අත්දැකීම කොහොමද ටික දවසක් යද්දි නිකන් අර අලුත වෙනදාම මනමාලි තවගේම තමයි ලව් එක පටන් ගත්තා වගේ ඔක දිගට තියෙන්නේ නැහැ. ඔක එපා වෙනවා. ඔක නිකන් හැලෙන්න පටන් ගන්නවා. ඔක විශේෂයක් නැති වෙන්න ගන්නවා. එතකොට අර අන්නේ මොකද අර එයායේ මනසේ අත්දැකීමක් මනස කියන එක දැන් නිර්වචනය කරලා ඉවරයි. යා දැන් ආයෙ මම මනස කියද්දී ඔබ මං කිව්වත් එක අනුගත වෙන්නේ. අර ඔබේ මතකයේ යන්න එපා. එතකොට අර වැඩි අපිට මේ මාතෘකාව එක්ක කතා කරන දෙයට තේරෙන්නේ නැහැ. පැටලෙනවනේ ඔබට. එතකොට ඔබ එකයි මේකයි අතර ඔබ ඊට පස්සේ ඔබේ පැත්තට මාව අදින්න ගනි. මගේ නිර්වචනේ ඔබේ නිර්වචනේ. එතකොට මගෙත් තව මනස ඉතුරු වෙලා තියෙනවා නම් හිර වෙනවා ගිහිල්ලා. දන්නේ නැහැ ඉතින් කොච්චර ඉතුරුලා තියෙනවද නැද්ද කියලා. ඒකින්ද මේකට පොඩ්ඩක් අනුගත වෙමු අපි. මේ මොකද ඒක තථාගතයන් වහන්සේ නමක් නම් ඔහොම කියන එකක් නෑ. ඉතින් අපිට කියන්න වෙනවා අපිට තේරෙන එකත් එක්ක පොඩ්ඩක් කතාවට යන්න යද්දී. ඉතින් එතකොට දැන් ඒ අර මනස කියන එකට දීපු අර්ථකථනයත් එක්ක බලන්න පොඩ්ඩක්. අර දැන් අපි මනස කියන එක කියන එකකින් අදහස් කරන්නේ මම සුඛීයත්වයේ තුල ලබන යම් අත්දැකීමක් මොකක් හරි මේ එකක් අපි නිර්වාණය විදිහට විග්‍රහ කරන්න ගියාට පස්සේ ගැටලුව තමයි අපිට තේරෙන්නේ අපි නිකන් තව කොටුවක් මේ නිකන් නිදහස කියලා විස්තර කරලා තියෙන්නේ හිරගේ මාරු කළා වගේ. අර මෙට්‍රික්ස් ෆිල්ම් එකේ බලනකොට පළවෙනි එකේ බලද්දි තේන්නේ ගැලවුණා කියලා. හැබැයි දෙවෙනි මෙට්‍රික්ස් ෆිල්ම් එකට බලද්දි තමයි දෙන්නේ යකොටු. ගැලවිලා කියලා ආයෙත් යාලා ගිහලා තියෙන හිර වෙලා තව කොටුවකට. තුන්වෙනි එපිසෝඩ් එක බලද්දි තුන්වෙනි මේ පාර්ට් එක බලද්දි දෙනවා යකෝ. තුන්වෙනි එකේ ගැලවුණා කියලා ආයෙත් ගිහලා තියෙන්නේ එකටමයි. ආයෙ තව මෙට්‍රික්ස් එකකට. තව මෙට්‍රික්ස් එකකට. දැන් රූපයෙන් අරූපයට ගියා කියලා අරූපේ නිවන නෙවෙයි. කාමයෙන් රූපයට ගියා කියලා ඒත් තව මෙට්‍රික්ස් එකක්. රූපයෙන් අරූප ධානයට ගියා කියන එක තව මෙට්‍රික්ස් එකක්. මනස ඇතුළම මනසම මේ සිවුම් කර මනසම තීව්‍ර කර මනසක එන්නේ ෂාප් කර මනස අස්සර මෙහෙම රිංගනවා. ඒතර උපමාව විතරයි යන්නේ. නැත්නම් මනසත් තින රිංගන වගේ ගන්න එපා. ඒතර උපමාව ගන්න. ඒතකොට ආයෙ මොකක් හරි එකක් කොටු වෙන්න හදාගනි. අර ඒ වගේ මේ උපමාවෙන් මම මේ කියන්න උත්සාහ කරේ ඒ වගේ අර මනස මෙහෙම සිවුම් වෙලා වේගන යද්දී අර තිබ්බ කොටුවට වඩා පොඩ්ඩක් රිලැක්ස් කියලා. හැබැයි තේරෙන්නේ නැහැ මේක තව මේට්‍රික්ස් එකක් කියන එක. මේක පවත්වන්න හදනවා අපි. මේක රඳවන්න හදනවා අපි. ඔය ඉතින් අපි තේරෙන්නේ නැහැ. අපි කියන්නේ අපිට තේරෙන්නේම නැහැ. අපි ඉන්නේ කොටුවක කියලා අල්ල තේරෙන්නේ නැහැ. ඒක ලොකුම ප්‍රශ්න. අපි මොකක් හරි අල්ලගෙන අපිට ඕනේ ඒ කියන්නේ කොටුව භාවයෙන් අවබෝධ කරන්නේ නෙවෙයි. කොටු මාරු කරන්න ඕනේ. කොටුව හැදුනේ කොහොමද කියලා තේරුම් ගන්නවත් නෙවෙයි.
මොකද අපිට ඕනේ සත්‍ය දකින්නට වඩා මේ අපේ චින්තනයේ තියෙන මොනවා හරි ලබන්න නිකන් සැපක්නේ හොයන්නේ මේ. පොඩි නිකන් ආතල් එකක්නේ හොයන්නේ මේ. අපි මේ හොයන්නේ නිකන් එක එක්කෙනා පොඩි ට්‍රිල් වෙලා ඉන්න නිකන් පොඩි ට්‍රිල් එකක වගේ ඉන්න. පොඩි ආතල් එකක වගේ ඉන්න මේ. පොඩි ආතල් එකක ඉන්න මේ අපි දන්නවනේ කොහොමද මේ ශරීරය අපි අරන් තියෙන්නේ ආතල් එකක් ගන්න කියලා. ශරීරය අරන් තියෙන්නේ මේ ඒ කියන්නේ ශරීරය අරන් තියෙන්නේ සෙක්ස් ඇන් ආහාර ඔය දෙක හොයන්නේ මේ දඟලන්නේ අපි. කෑම පිස්සුවයි කෑම නැත්නම් සෙක්ස් නැත්නම් කෑම ඔය දෙකේ පිස්සුනේ. ඒම කතාවක් කියන්නේ ඕක මම කියන්න ඕනේ නෑනේ. මේ අපි ඔක්කොමලා දන්නවා මේ ශරීරයේ මහාන වුණා කියලා වුණත් මේක අස්සේ හොයන්නේ කෑමයි සෙක්ස් එකයි. මේකට ඕනේ මේකේ වර්ගය බෝ කරගෙන මේ සිරුර මේ නිවනට උපකාර කරන එකක්වත් සිරුර කියන්නේ සත්‍ය දකින්න මේ සපෝට් කරන එකක් නෙවෙයි. ඒක කොහොමත් මේ මහාන වෙලා අපි හිටියට ඔය කොහොමත් උදේ ඉඳන් හසිනකන් අපේ යට වැඩ කරන්නේ ඒ අවස්ථාව හම්බුනොත් සෙක්ස් නොකර ඉඳී කියලා නෙමෙයි බලන්න පුළුවන්. ඒකදී අපේ ඇතුළ හොයන්නේ අපේ ඇතුළ බලන්නකො. හොඳට කෑම තියනවා කියව දවසට දාන්සලාවේ කට්ටිය පිරිල්ල. හොඳට කෑම තියන ඔය දෙක අතර ඔය දෙක තමයි මේ ඇඟ හොයන්නේ. ඇඟ හැබැයි ඒක වැරද්දක් නෙමෙයි. ඒක වැරද්දක් නෙමෙයි. හේතුව මොකද ඒක තේරුම් ගන්න මම මේක කිහිම කියද පුරිත වැරදි කියලා. වැරදි කියලා නෙමෙයි අපි ඇඟක් ගත්තේ ඔය ආතල්ලෙක් ගන්නනේ සංසාරේ. නැත්තම් මේ ඇඟක් ගන්න වෙන මොනවා කරන්නද? ශරීරයක් ගත්තේ පොඩි ආතල් පාරක් දාගන්න. ඉතින් ඔය ආතල් එක නෙමෙයි මේ නිවන කියලා මේ කතා කරන්නේ. මේ සත්‍ය කියන්නේ ඔය ආතල් එක. ඉතින් ඔය ආතල් එක බර කියන්න ඕනේ. ඕක තමයි මේ හැමෝම මිනිස්සු දුවන්නේ. හැමෝම මේ මිනිස්සු දුවන්නේ ඔය සෙක්ස් ආහාර ඔය දෙක අතර ඔය දෙක ලැබීමයි මූලික අර්ථය තියෙන්නේ. අර ඔය සෙක්ස් එකේම පොඩි කෑල්ලක් තමයි අම්මෝ වහස ළඟ ඉඳි නිකන් පා වෙනවා වගේ නිකන් මේම නිකන් මාව නිකන් ජීසස් ළඟ ඉන්නවා වගේ. ඔය අර සෙක්ස් එකේම තව පොඩි උඩ කෑල්ල ඊට ඉච්චර නරක රෞද්‍ර නැතුව නිකන් පොඩි ගන්න ආතල් එකක්. ඒ තව අරක තව පොඩ්ඩක් සිවුම් කරලා ගන්න පොඩි එකක්. ඒක නෙවෙයි මේ කතා කරන්නේ. ඒවර එර අපේ සෙක්ස් ෆීලින් එක අපි පොඩ්ඩක් කන්වර්ට් කරනවා. අර එතකොට ටිකක් අර ලව් එක වගේ දැනකින් වගේ දැනක කමක් නැහැ. මම මේ කියන කිසි දෙයකින් ගන්න එපා. මම මේ වැරදි කියන වගේ ඒවා නෙමෙයි කියන්නේ. නැතෝ සෙක්ස් වැරදි කියලාවත් රහට කන එක වැරදි කියලාවත් එහෙම නෙමෙයි. එහෙනම් ඕන්නම් ඒවා කාලා විදලා වරෙන් ඇති වෙලාම ඊට පස්සේ මේක අපි ගවේෂණය කරමු. ආසරං ඕකට උච්චර. සත්‍ය කියන්නේ එතනින් එහා කතාවක්. එතනින් එහා ඉගැන්වීමක්. ඒ කියන්නේ ඛණ්ඩ බොන්න කියන්නේ අර මේක බරක් කරගෙන හොයන්න එපා කියන එකට ගත්ත කතාවක් මිසක් මේ කාලා බීලා ඉන්න කතාවක් මේ හොඳට කාබල්ලා හොඳට බීලා ඉන්න කතාවක් නෙවෙයි. ඒක වෙන කතාවක්. ඒක අර්ථය විකෘති වෙලා. එහෙම කතාවක්වත් එහෙම දෙයක් නෙමෙයි මේ අවදිය කියන්නේ. මේ අවදියටපත් වෙන්න කියන එකේ අදහසක් අපි කියන්නේ කතා කරද්දී අර වැඩේ තියෙන්නේ අපේ කාමාවචර හිත හරි ආසයි උතෙන්ටම දහම දාගන්න. අපේ මේ කාමයට පෙරේත හිත දැන් මම මෙහෙම කියද්දී අර ඔබට හැංගේ එහෙනම් ඔබ වහන්සේ මේ නරකයි කියලාද කියන්නේ නෑ නරක නෑ. ඉතින් අර මොන නරකයි කියලා කියන්නේ අපි කොහොමද? ඉතින් ඔබ ඉපදුනේම ඔය ආතල් එක ගන්න හින්දා. ඔය ආතල් එක ගන්නනේ ඔය ශරීරයක් කොච්චර උපද්දව ගත්තේ කින කට්ටක් මේ කෑවේ ඉපදිලායිද? ඉපදිලා හෙන කට්ටක් කාගෙන ආවේ ඔය දෙක විඳින්න තියෙන පෙරේතකම. හැබැයි යම් තැනක ඔබට තේරෙනවා නම් මේකේ අර්ථයක් නෑ කියන එක. එතකොට එතනින් එහා දෙයක් ගවේෂණය කරන්නයි මේ අපි එකතු වෙන්නේ. ඒකේ හරයක් නෑ කියන එක. ඒ කියන්නේ මේ ලෝකෙට අර්ථයක් ඇති, මේ පැවැත්මට අර්ථයක් ඇති. මේ ලෝකයට ඕනේ වර්ගය බෝ කරගෙන මේ සිස්ටම් එක මේ වර්ගය මේ කොහොම හරි මේ ශරීරය යූස් කරලා අර සෙක්ස් ෆීලිං අවසලා කොහොම හරි මේ වර්ගය තව කෙනෙක් මේකට බෝ කරන්නනේ අවශ්‍ය කරන්නේ. තව කොහොම හරි මේ සිස්ටම් මේ දුක්ඛ ස්කන්ධයට අද්දලා දාන්නේ නේ තව බොඩි හදා තව සිරුරු නිර්මාණය කර ඉතින් ඒක ඒ නිසා බලන්න අර ඒකට අදාළ දේවල් ටිකක් තමයි අපේ අස්සේ තියෙන්නේ මේ. ඒ නිසා තේරුම් ගන්න මේ සිරුර පැත්තෙන් බැලුවොත් තනිකරම අපි මේ යන කතාවට සිරුර කැමති නෑ. මොකද සිරුර ලැබුවේ මේ මෙහෙම දෙයක් කරගන්න නෙවෙයි.
ඒ නිසා ශරීරයේ රසායනික ක්‍රියාකාරීත්වයට විරුද්ධ පැත්තකට අපි මේ යන්නේ. ශරීරයෙන් වෙන දිශාවකට මේ. ඒක නිසායි හරි භයානකයි නැත්නම් අන්තිමට දහම දායි අර කම්සැප කියන කෑල්ලටම. ඒකයි කියන්නේ හැබැයි ජේසුස් වහන්සේත් කියන්නේ මේවා විඳලා ඇතිනම් බර උසුලලා වෙහෙස වෙලා මේක සොයලා ඇතිනම් එන්න මා ළඟට. බුදුහාඳුරෝ කියන්නේ දැන් ඇතිනම් සාරිපුත්ත හාමුදුරුවෝ ආවේ ඇති ගියා හෙව්වා තව මොකුත් නැහැ. එතකොට යාලා අර කෑම කන්නේ හරි මොනවා හරි කරන්නේ ඒ වෙනුවෙන් නෙමෙයි. ඒවා නිකන් මේ නිකන් අර බුදුහාඳුරෝ දේශනා කරන්නේ නිකන් අර මේ අම්මයි තාත්තයි මේ කාන්තාරයක්දී මේ කෑම නැහැ. ඊට පස්සේ ඒ කියන තාත්තා කියනවා මාව මරන් කන්න කියලා. අම්මා කියනවා නෑ මාව මරන් කන්න කියලා. දෙන්න කියනවා අපි දෙන්න හිටියොත් එහෙම අපි දෙන්නට මේ ළමයි හදා ගන්න බලන්න ළමයා මරන් කමු කියලා. දැන් යන්නත් ඕනේ කාන්තාරේ. අම්මා ළඟට යනවා මරන්න කියලා. අම්මා බෑ කියනවා තාත්තා ළඟට පුතා යවනවා. ගිහිල්ලා ළමයා මැරෙනවා. මැරුණාට පස්සේ බුදුහාඳුර අහනවා දැන් අම්මයි තාත්තයි ළමයාගේ මස් කාලා කාන්තාරයෙන් ඈතර වෙනවා. අහනවා ඒ ළමයා ඒ අම්මයි තාත්තයි අර කන කෑමෙන් ආස්වාදයක් විඳිනවද කියලා ළමයාගේ. මොනවත් ආස්වාදයක් නැහැ. ඈතර වෙන්න ඕන නිසා ඈතර වෙන්න අවශ්‍ය නිසා ඒක කනවා මිසක් ඒයින් සැප ලබන්න කනවා නෙමෙයි. ඒයින් ඒ තමන්ගේ දරුවගේ මස් වල රස හොයනවා නෙමෙයි. තමන්ගේ ළමයාගේ මස් වලින් සැප හොයනවා නෙවෙයි. ඈතර වෙන්න ඕන නිසා ගන්නවා. ඔය එතකොට අපි මේ පංචකාමයේ පරිහරණය වෙද්දී මේ සත්‍ය ගවේෂකයේ හැටියට අපිට අර අම්මා තාත්තගේ මානසිකත් වෙනුයි මේක පරිහරණය වෙන්නේ. මේ ඉන්න අය එක්ක ඉන්නේ මේ අයගෙන් එක ආතල් ගන්න නෙවෙයි යන්න බලාගෙන ඉන්නේ. කල්යාණ මිත්‍රාශ්‍රය එපේ අපිට. ඒ නිසා යෙදෙන නිසා. එහෙම නැතුව මේ දහම අපිට ඉස්මතු වෙන්න කරගන්න බෑ. ඒ නිසා යෙදීමක් කරන්නේ නැතුව මේක ඇතුලේ ආශාද ගන්නවත් මේක ඇතුලේ ආතල් ගන්නවත් මේක කියන්නේ මේ කාලා බීලා ජොලිය කීට බලලා නිකන් නිවන ලැබේ වගේ කතාවක්. එහෙම නෙමෙයි. එහෙම කියන්නේ ඒකයි අර දත් මිටි කන්න එපා කියලා කිව්වහම අපේ මනසටක් ගලගන්නේ හරි. ඒක උඟුත් නැහැ තියෙන්නේ කන්ලා වේලා ආතල්. එතකොට තනි කරම මේ විකෘතියක් අර මන කය ඉල්ලන එකටම අපි දහම දාලා අර කණ්ඩ වරුණාට පස්සේ මේ දලගොයා කබරගොයා කරගත්තා වගේ තනි කරම නේ කබරගොයා දලගොයා කරගත්තා උපමාත් හදුනා. ඉතින් ඒ වගේ සම්පූර්ණ අපි අර විකෘති විදිහට මේ දහම ලස්සනට ඒ දහම අපිට අර බොඩි එකට අවශ්‍ය කරන පැවැත්ම දෙන්න ඕන නිසා අර බොඩි එක ඉල්ලන සෙක්ස් සහ ආහාර අතර ඒකේ තියෙන පෙරේතකම තණ්හාවනේ ඒක. ලිංගිකත්වයේ සහ ආහාර අතර තියෙන මේ තණ්හාව සපුරන්න ගන්න. ඒතොර සිල්පද ගණන් ගන්න විකාල භෝජනාගේ මොනවද මේ සිල්පදව දෘෂ්ටි කියයි. අරවා මේවා කර ලස්සනට අර කියන එක මේන්ටේන් කරනවා අපි. ලස්සනට අර අපේ තියෙන අර දෙක එහෙම අවුලක් නැහැ. දහමේ යද්දී මොකද වෙන්නේ ලිංගිකව හිටියත් දෙකයි නැතත් දෙකයි. එහෙම ඔය මොකක් හරි එක ඒව දාරම මොකටද? දදාර තමන්ගේ බලන්න ඕනේ අපි. එතකොට මම මේ මෙච්චර මේක සාධාරණීකරන්න හදන්නේ ඇයි? ඇයි මේක මේ මෙච්චර මේ දඟලන්නේ මම මේක ලොකුවට නෑ එහෙමත් එකයි මේකත් එකයි කියන්නයි අරකයි මේකයි කිය මේ ඔක්කොම එන මූලයේ කොහෙද හැංගිලා තියෙන්නේ? මේ හැම දෙයකම එන මූලයේ කොහෙද මේ තියෙන්නේ? අන්න එතකොට තමයි අපිට නෝට් වෙන්නේ මේ මූලය ඇත්තටම අපි ඉපදිලා ඉන්නේ මේ ජොලියක් ගන්න. ජොලියක් ගන්න ඉපදිච්ච මිනිස්සු අතර අපිට මොකක් හරි දෙයකට මේකේ ඇති බවක් හෝ මොකක් හරි කල්යාණ මිත්‍රයෙක් නිසා වෙන එතනින් එහා නිවීමක් එතනින් එහා සත්‍යයක් සොයන්න අපි යොමු වෙලා මේ අපිට තේරෙන්නේ නැහැ. අපි දන්නේ නැහැ නේ මේක ඇත්තටම මම කකා බිබින හිටියේ හොඳට මොකක්ද මේ මට උනේ කියලා. අපි නිකන් අර ඒ ආතල් එකක් ගන්න ලෝකයේ අතර කාපල්ලා ජීබීපල්ලා ජොලි කරපල්ලා කියලා මිනිස්සු අතර පුළුවන් තරම් හම්බ කරලා කාලා බීලා ජොලි කරපල්ලා හිටපු කියන ඒ එක පැත්තකට යද්දි කොහේ හරි තැනකින් අපි මේ නින මොකද්දෝ පැත්තකට හැරිලා අපි වෙන මොකද්දෝ දෙයක් සොයනවා. එතකොට මං කියන්නේ දැන් අරක පහත් කියන එක නෙවෙයි. ඒක ලෝක ස්වභාවය.
ඒක මනුස්ස ලෝකයාගේ මනුස්සයාගේ ස්වභාවික ස්වභාවය. එතකොට මේ එක ඒ ස්වභාවිකත්වයට අනුව බලද්දී අපි මේ කරන්නේ එක්තරා අස්වාභාවික කතාවක්. ස්වභාවයෙන් එහා ගියපු මේ සත්‍යයක් අපි මේ සොයන්නේ. සත්‍ය ගවේෂණයක්. හැබැයි එතකොට මේකෙදි හැබැයි අත්දැකීම් වශයෙන් තේරෙනවා මීට වඩා කාමයට වඩා ධානයක වගේ ඉන්න පුළුවන් නම් ඇත්තටම අර කාම සැපයට වඩා පට්ට ආතල් එකක් තියෙනවා. ධානයට වඩා නිර්වාණය කියන්නේ එහෙම කෙනා අත්දකින්න. ධානය නම් අත්දැකීමක්නේ. නිර්වාණය කියන්නේ එහෙම කතාවක් ගන්න අවේදිකයි. අත්දැකීමෙන්ම ඔබට ගියා. ඒක අපිට මේ ලෝකේ උපමාවකින් කතා කරන්න බෑ අනුපාදය ගැන, අසංගතය ගැන. නිර්වාණ ධාතුවට කිහිම නිර්වාණ ධාතුවක් ගැන කතා කරන්න යනවා කියන්නේම පට්ට බොරුවක් කියන්නේ. ඉතින් කියන්න බෑ කියනවා කියන්නේ බොරුවක් මේක. ඉතින් එතකොට අනුපාද කතාවක් නේ මෙතන ඇත්තම සත්‍යය. එතකොට ඒක අපි කතා කරන්න යනවා කියන්නේම විහිළුවක් ඒක. ඒ කියන්නේ ඒක ලෝකේ කරන ලොකුම බොරුව එහෙනම්. එතකොට දැන් මම මේ කියන්න උත්සාහ කරේ ඔන්න ඔය වගේ එකක් නේ මේ අපි යන කතාවේ දැන් තියෙන්නේ. අනුපාදයක් ගැන කතා කරලාට වැඩක් නැහැ. අනුපාදය ගැන ඉතින් තේරුමක් නැහැ. ඒක බොරුනේ කියන්නේ ඊට පස්සේ බොරු ගොඩක් කතා කරලා යනවා අපි. නිකන් මේ නිරෝධ සමාපatti ගැන කතා කළා වගේ එකක් වචනේ. ඒක වැඩක් නැහැ. ඒකට යන මාර්ගයනේ අවශ්‍ය කරන්නේ ගුරුවරයෙක්ගෙන්. දැන් ඔබ වහන්සේ දෙන්න ගියා නම් අපිට අයි වැල්වට අරන් ඕනේ අනුපාදයක් ගැන කියන්න ඕනේ. ඒ ඔබ වහන්සේ නිකන් කන්දුරට ගිහලා කන්දුර කතා කරලා වැඩක් නැහැ නේ අපිට. කියන්නකො ගියෝ පාත් එක එච්චරනේ අතා කරන්න අවශ්‍ය කරන්නේ. මොකද ඉතින් මේ එහෙම එකක් ගැන ගියපු එකෙක් ඉන්නවද ඒක උඩ දකින්න? දැකලා තියෙනවා නම් එහෙනම් ගියපු එකයි ඉන්න. ගියපු එකයි ඉන්නවා නම් ඒක වෙන්න බෑ. ඒ මොකක් හරි අතර සාපේක්ෂක අත්දැකීමක් ඔය. කතා කරන්නට තව කොටුවක්. හරි. එතකොට ඔන්න ඔය කතාව මම මේ ගොනු කරගෙන එන්න උත්සාහ කරගෙන එන්නේ මෙන්න මේ වගේ අපි හැම වෙලේම යම් කොටුවක ඇතුලේ ලබන කතාවක් තියෙනවා. කොටුව ඇතුලේ එකක් ලබලා ඊට පස්සේ ඒක පවත්වන්න බැරි වුණාට පස්සේ අපි දා ගන්නවා දර්ශනයක්. මේ නිවන කියන්නේ මෙහෙම සීරියස් ගන්න ඕනේ නැහැ. කාලා බීලා ජොලිකකේ ඉඳලා නිකන් හිටියාම වගේ කියලා අපි අර නොහැකියාව නිසා ආයේ කාමයටමයි ඇදෙන්නේ. අරක මේන්ටේන් කරන්න කියලා බෑනේ ඒක. ඒක ස්ථිර කරගන්න. අපි හිතාගෙන එක්ක මට පිම්මදි. එක්ක මගේ පිම්මදි, මගේ පාරමිතා මදි. නැත්තම් මම මේ වැරදි මේ මෙහෙම නෙමෙයි මේක හොයන්න ඕනේ. බුදුහාරොත් මධ්‍යම ප්‍රතිපදාවට ආවා, මැදට ආවා. ඒ වගේ අපිත් එහෙනම් මේ මෙහෙම කරන්න ඕනේ. අපිත් මෙහෙම කාලා බීලා මෙහෙම ඉතිනම් ඕක වැඩේ හරි මධ්‍යම ප්‍රතිපදාවෙන් නිවන් දකින්නවා. කියලා අර බුදුහාමුදුරුවෝත් අල්ලගෙන ලස්සනට අපි අර ආයේ කාමසුකල්ලිකාන යෝගයේම නිවන මාර්ගය හැරියට පනව ගන්නවා. ඒ අරක නිකන් අපහසුන කියලා. අරක මේන්ටේන් කරන්න බැරි හින්දා මම කියන්නේ මෙන්න මේ වගේ කෑල්ලක් තියෙනවා. ටික පොඩි මම මේක තේරුණේ අර ඊයේ ආයේ කතා කරාට පස්සේ. ඇත්තටම අපේ ඉන්න අය අතිනුත් කියවුනොත් ඒ වගේ දැනක් නිකන් අර පව් අර අසරණ මිනිස්සෙක් ඒක හොයන්න තියෙන එකත් අයින් කළා. ඒ මිනිස්සයා දැන් ඒක අහලා මේ ඒක නා මේ දැන් මේ පොතට පිස්සු බොරවලු ගා ගන්නවලු. ඒ අර කිව්ව මේක එයාම හාමුදුරු කිව්ව කාලා ඌ දැන් තිබ්බට වඩා පිස්සු කියලා යලා ලෝකෙවලගේ එහෙම තමයි හාමුදුරු කියලා තියෙන්නේ. මේ නිවන කියන එක එහෙම මම මේ සීරියස් එව්ව එහෙම හම්බෙන්නේ නැහැ. දැන් ඉතින් දිලා බිබී යන්න තියෙන්නේ. මට මගේ පරණ ජීවිතේ මං ගිහලා ඉන්නවා දැන්. එතකොට මට සත්‍ය හම්බෙයි කිව්වලු. ඉතින් එතකොට බලන්නකො අර මිනිස්සුත් කබලේ ලිපට වට්ටේකුවා. අර මැදක් කතාවක් අර බැලන්ස් කරනවා නෙමෙයි කරන්නේ. අර හිටපු දැන්ටම අර මිනිස්සයව ගිහලා ඉතින් කොහොමත් අපේ මනස් වැඩි කල් යන ඉතලා කුඩු ගහපු එකලා ආය යන්නේ කුඩු වලට තමයි. ගංජා ගහපු එක ආය යන්නේ ගංජා වලට තමයි. සෙක්ස් වලට ඇඩික්ට් වෙච්ච එක ටික කාලයක් ඔක හිර බ්ලොක් කරගෙන හිටියට ඌ යන්නේ තව ටික කලකින් ආය ඔය සෙක්ස් ලයිෆ් එක තමයි ආය. ඔය බ්ලොක් කරගෙන මේවා අහගෙන නිකන් මේ තද කරන්න ඉන්නේ. තද කරන් ඉඳලා ඕක බක්කාලා රිලීස් කරාට පස්සේ පරණ ලයිෆ් එකම තමයි ආයේ මේන්ටේන් වෙන්නේ. ඒකයි පරිස්සම් වෙනුන අපි දෙයක් කියද්දී අර හිමීට ප්‍රතිපදාව එක්ක යවන්න ඕන කෙනෙක්ව. අර සීලයට ගරු කරමින්, ඒ ප්‍රතිපදාවට ගරු කරමින්, එහෙම නැත්නම් අර මිනිස්සු වෙන්නේ අරක එකපාරට බොග් ගාලා අතහැරලා ආයෙ ගිහිල්ලා අර පරණ පිස්සුවට නටන්න ගන්නවා. පිස්සු විකාරයක් කරගන්න ගන්නවා ආධ්‍යාත්මික ජීවිතේ. පිස්සුවක් නටා ගන්න. අර බැලන්ස් එක නැති කර ගන්නවා. අර හරි මේ අරක අහලා අපි තේරුම් ගන්නවනේ අපි ටික
අපි යමු ටිකක් අපේ ಗುಣ හදාගෙන ටික සකස් කරගෙන මේ සීලයට ගෞරවයක් දීගෙන ආන්ගේ ප්‍රතිපදාව කියලා දෙන්න ඕනේ. ප්‍රතිපදාවට ගරු කරවන්න ඕනේ. ආදි බ්‍රහ්මචාරී කියන්නේ බුදුහාරය කියන්නේ. ආදි බ්‍රහ්මචාරීයේ මාර්ගයට පිහිටවන්න අවශ්‍ය කරන මිනිසයාව. ඉතින් හරි. දැන් එතකොට මෙන්න මේ ටිකත් අපි ඔළුවේ තියාගෙන අපි ටිකක් අර විදිය නිකන් අර පටලව ගන්න නැතුව අහපව අපේ කාමයටම අපි කරගිලා ගිහිල්ලා ආයේ පරණ ලයිෆ් එකටම ආයේ වට ගන්න නැතුව මෙන්න මෙහෙම කතාවක් තියෙනවා මේ කොටුවක් ඇතුලේ මම නිවනක් කියලා හිතන් හිටියනම් මේක අනිවාර්යයෙන්ම කොයි හරි තැනක වැය වෙන ධර්මයක්. මේක ගෙවෙන එකක්. මේක නිත්‍ය දෙයක් නෙමෙයි. මේක මම ආයාසයෙන් තමයි පවත්වන්න වෙන්නේ. නිවන නිර්වාණය කියලා කියන්නේ ඒක નિરાයාස ස්වභාවයක්. નિરાයාස භාවයක් එතන තියෙන්නේ. හරි. දැන් එතකොට ඉස්සෙල්ලාම දැන් මේ රූපේ පෙනපිඩුවක් කියන එක තේරුම් ගන්න යද්දි මම අර උපමාව අපි පොඩ්ඩක් බලමු. දැන් මගේ මම දකින විදිහකට යම් විදිහකට දැන් මේ රූපේ ගැන අපි දකින්න හුරු වෙලා තියෙනවානේ. තමා මුල් වෙච්ච ක්‍රමයකට. ආන් ඒ ක්‍රමය තමයි අවිද්‍යාසහගත. ආන් ඒ ක්‍රමේ වැරැද්ද නිසා තමයි මේ නැවත නැවත රාගයෙන් පිච්චෙන්නේ. ද්වේෂයෙන් ගිනිගන්නේ ඇතුළ. මේ රූපේ බුදුරජාණන් වහන්සේ පෙන පිඩක් විදියට දකිද්ද කියද්දී මේ පේන ස්වභාවයේම හරසුන් කියලා දකින්න කියද්දී අපි ඒක අපි දකින්න ක්‍රමයකින් දකිනවා. ඒ දැක්ම ඇතුළේදී අපි කොටු වෙනවා. දැන් උදාහරණයක් ගන්නම්කො මෙහෙම. දැන් මේ කෝප්පේ ගත්තාම මේ කෝප්පය මෙහි ස්වරූපයෙන් දකින්න කියනවා අපි. මේ පේන ස්වරූපේ මේ පේන භාවී මේ පේන ස්වභාවයෙන් මේක දකින්න කියනවා. දැන් අපි අහනවා මේ ඔයා මේ කෝප්පේ ගැන මෙහි ස්වරූපයෙන් කියන්නේ මෙහිම ස්වරූපයෙන් කියන්නේ. එතකොට බලන්න අපි කියන්නේ කොහොමද හාමුදුරුවෝ මේක වීදුරු කෝප්පයක්. මේක දැන් බලන්න දැන් දැක්කද මේ එන්නේ ඔක්කොම මෙහි ස්වභාවය නෙමෙයි මෙහි පිළිබඳ මම හිතාගත් එක. ආන් එතකොට දෙන අන්න මේක තමයි වැරදි දැක්ම කියලා කියන්නේ. මේ පේන ස්වභාවය ගැන කියන්න කියලා. මේ පේන ස්වරූපය ගැන කතා කරමු කියලා කියනවා. පේන ස්වරූපය ගැන අපි කතා කරන හැම තැනකම අපිට පේනවා අපි මේ පෙනීමේ ස්වරූපය නෙමෙයි කියන්නේ. අපි ඉගෙනගත්ත දත්ත ටික අපි ඉගෙනගත්ත මේක වීදුරු කෝප්පයක් මේක ලොකු කෝප්පයක් මේක මෙච්චර ලොකුයි මෙච්චර මිටි මෙච්චර මෙහෙමයි මෙච්චර බරයි. ආන් එතකොට අපිට තේරෙනවා අපි මේ කෝප්පය ගැන හමු වෙන හැම දැක්මක්ම අන්න ඔකට තමයි අවිද්‍යා දැක්ම. අර මම දකින විදියක් මම දකින දැක්මක් වීදුරු කෝප්පයක් මෙහෙම කෝප්පයක්. එතකොට අපිට තේරෙනවද අපි ලෝකය කියලා දකින මේ අපි කෝප්පය කියලා මේ අපිට හමු වෙන හමුවීම හුදු සංකල්පයක්. හැබැයි කෝප්පේ සංකල්පයක් නෙවෙයි. ඔන්න මම හොඳට මේ වචනේ තේරුම් ගන්න. කෝප්පයේ මේ කෝප්ප කියන්නේ සංකල්පයක් නම් හරි. මේක අයින් කරලා හරි වතුර බොන්න. ඒ සංකල්පේ බොන්න. බෑනේ. තේරෙනවද? දැන් කෝපය කියන්නේ සංකල්පයක් නම් කෝපය කියන්නේ දත්තයක් නම් එහෙනම් මේ දත්තේ වතුර බොන්නකෝ. දත්තේ උස්සන්නකෝ. මම මේ කියන කෑල්ල තේරෙනවද ඔබට? දැන් හොඳට බලන්න මේ කියන කාරණේ දැන් ඔබට අග්ගාල යන්න එපා. ඔබ වහන්සේ පරණ ඉස්සර බරවලත් කියලා දෙනන්නේ කෝපසක්. ඒක නෙමෙයි මේ කියන්නේ. ටග්ගාල ඔබේ යා ඔබ වහන්සේ ඉතින් ඉස්සරත් අපිට කියලා දෙන්නේ මේ ඔක්කොම සංකල්පයක් කියලා. ඒකනේ ඔබ වහන්සේ මේ කියන්නේ. එතකොට යන්නේ ඔබ ආයේ ඔබේ දැනුමට. දැක්කද මං කියන එකත් එක්ක අනුගත වෙන්නේ නැහැ. මේ කියන කාරණයක් එක්ක අනුගත වෙන්නේ නැතුව ඒ තමයි අසතිය. සතිය මදි නිසා ටක් ගාලා තමන්ගේ මනස ගිහිල්ලා මනසින් තේරුම් ගන්න දේ ටක් ගාලා ඕකේ කරගන්නවා. ඒ සතිය මදි. ශ්‍රද්ධාව මදි. දැක්කද? සතිය, ශ්‍රද්ධාව, ප්‍රඥාව නැතිනම් ටක් ගාලා තමන්ගේ දැක්මට වැටෙනවා. තමන්ගේ දැක්ම කියන්නේ මේ මනස. අර මම හිතාගත්ත විදිහ ටික ඉස්සරිනා. මම හිතාගත්ත විදියට ගිහිල්ලා මේ ඔබ වහන්සේ කියන්නේ මේක කියලා ගන්නවා.
දෙකද ටක් ගාලා එතකොට අර මං කියන එතකොට අපිට ප්‍රඥාව කර වයිබ් එක සෙට් වෙන්නේ නැහැ. අපි ඔක්කොට මේ එක වයිබ් එකකට මං කිව්වේ එන්න මේ ගැඹුර සාකච්ඡා කරන්න අපි ඔක්කොමලා අවදි වයිබ් එකකට සම්බන්ධ වෙන්න ඕනේ කියලා. අපි ඔක්කොමටම එකම භක්තියක් පහළ වෙනවා එකම හදවතක් ගහෙන්න ගන්නවා කිය මම දේශනාව පටන් ගද්දී. අපි ඔක්කොම එකම රිද්ම් එකකට ස්පන්දනය වෙන්න පටන් ගන්නවා. ගුරුවරයායි ශිෂ්‍යයයි දෙන්නේ නෙමෙයි එතකොට. එක රිද්මයකට අනුගත වෙන්න පටන් ගන්නවා. එක රිද්මයක් බවට පත් වෙන්න පටන් ගන්නවා. අන්න එතකොට එන්නේ දැනුමක් නෙවෙයි. මනස නෙමෙයි පයින්නේ. මනස පැනීමක් නෙමෙයි වෙන්නේ. දැන් ඔබට මම මේ කියන එක අර මුල් කැටස තේරෙනවනේ දැන් අපිට. මුල් කොටස තේරෙනවා ඇත්තටම මම මෙච්චර කල් මම මුල් වෙලා යම් දැක්මක් දැක්කනේ කෝප්පේ පිළිබඳ මේ පෙනීම පිළිබඳ. මේ කෝප්පේ ගැන කියන්න කිව්වහම ඔබට තේරෙනවා මම මේ කියන්නේ පේන කෝප්පේ ගැන නෙවෙයි. පේන කෝප්පේ ගැන කියන හැම දෙයක්ම සංකල්පයක්. ඒ සංකල්පයෙන් යුතුව දැක්ම තමයි මම මෙච්චර කල් හරි දැක්ම කියලා දැක්කේ. ඒ දැක්මම තමයි මාය බොරුව. ඒ දැක්මම තමයි මායාව. එතකොට දැන් ඔබට තේරෙනවද? එතකොට අර ඔබේ අර මේක මනස පැත්තට බර කරන එක අයින් කරන්න කියන්නේ මම දැන්. එහෙනම් ලෝකේ කියන්නේ සංකල්පයක්, කෝපේ කියන්නේ සංකල්පයක් නෙවෙයි. තේරෙනවද? මේ සිවුන් තැන හොඳට ගෙනියන්න. නැත්තම් ඔබ ටක් ගාලා ලෝකය කියන්නේ සංකල්පයක් කියලා භෞතිකවාදයේ විඥානවාදයට බර වෙයි. අර ඔබ ටක් ගාලා මේ මනස පැත්තට කොටු වෙයි. ටක් ගාලා මනසින් කොටු වෙයි. තේරෙනවද නේද ඒක? එහෙම වෙන්න එපා. එහෙම වුණොත් මේ ඔක්කොම සංකල්පයක්. හරි. කෝප් එකේ දැන් හිතන්නකෝ දැන් අර කළු ගල කියන්නේ සංකල්පයක් නම් මෙතෙන් දැන් උස්සන්නකෝ ඒක. එතකොට තමයි තේරෙන්නේ කෝප කියන්නේ සංකල්පයක් නම් මේක පැත්තක දාලා වතුර බොන්නකෝ. එන වය කෝප හොයන්න ඕනේ නැහැ නේ. කෝප වල වතුර බොන්න ඕනේ නැහැ නේ. වතුර කියන්නේ සංකල්පයක් නම්. අන්න එතකොට මම මේ කියන්න හදන කාරණේට හොඳට මොකද නැත්තම් මේ මනස කියන්නේ ඕක තමයි. භෞතිකයෙන් විඥානෙ නැත්තම් භෞතිකේ තියෙනවා කියලා. නැත්තම් කෝපේ කියන්නේ බාහිර තියෙනවා කියලා කියනවා. ඒත් සුඛියත් මේ හිතන විදි පැටර්න් එකක්නේ. ඒත් අර මම මූලික වලා හිතන විදිහනේ. ඒක නෑ ඒක තමයි සංකල්පයක් කියන ලෙවල් එකකින් කතා කරද්දිම ආයේ කතා කරන්න දෙන්නෙම ඔය කතා කරන්නෙම පෙන පිටක් කියන එක තමයි මේ කියන්නේ. ආයේ මේ පැත්තෙන් අර පැත්ත මේ පැත්තක් අර පැත්තක් කියලා කියන්න අවශ්‍යත් නෑ. එතකොට නිකන් හරියට නිකන් හරිය නිකන් මේ පැත්ත කියලා කියද්දි නිකන් මමෙක් හදාගත්තා වගේ මේ ලෝකේ. එතකොට දැන් හිතන්නකෝ දැන් ඒක බොරු කියද්දි ඔබ ඇත්ත කරන්න එපා ඒක. දැන් මේ පැත්තෙන් හදා දැන් මේ අකඩෝ බොරු ගැන ඒතර බොරු කියලා බොරු කියා මම කියද්දි ඔබ බොරු බව සත්‍ය කියලා කණ්ඩ හදනවා. මම කියන එක බලන්න හරි තේරෙයි ඔබට දැන් නේ මේ පැත්තෙන් හැදුනට පස්සේ නේද හැදෙන්නේ. එතකොට ඔබ මම මේ පැත්තේ මේක බුදුහාමුදුරුවෝ මේ පැත්තේ කියනවා මේක වෙන බිඩුවක් කියලා මම මේ පැත්තේ මෙහෙම හැදුනා නිකන් මෙහෙම හැදුන එක නිකන් මෙහෙම හැදුන බව පිළිගන්නවා එක. මෙහෙමයි මේක හැදෙන්නේ කියලා. ඒක බලන්නකෝ ඒ පොඩි කාරණයක් ඒ උනාට මෙතනින් වෙන මේ අවුල මේ කියන කාරණය ටක් ගාලා අපි එක විඥාණයට හරි මේ පැත්තෙන් හැදුනා නිකන් මමෙක් ලෝකේ හදාගත්තා. මේ සංකල්පයෙන් ලෝකේ හැදුනා වගේ එකක්. මේ කතා කරන්නේ සමුදය නැත්තම් මේක හටගත්ත විදිය කියන එක ගැන කියද්දි හටගත්ත විදිය ඇත්තක් කරන්නේ නෙවෙයි කියන්නේ. හටගත්ත විදිය බොරු කියන්නත් නෙමෙයි කියන්නේ. හටගත්ත විදිය බොරු කියන්න හට ගැනීම බාර ගන්න එපා. හට ගැන්මේ ස්වභාවය පිළිබඳ මේ කියන්නේ මේක අර දෙකද ආයේ මොකක් හරි කරවලා
හරි වෙහෙසක් මේකෙදී. මම එකයි කිව්වේ දැකද වයිබ් එකට කනෙක්ට් වෙන්නේ නැති වෙච්ච කම. ටක් ගාලා අපි ගිහිල්ලා වෙහෙසකට විදිනවා. හොඳට බලන්නකො මේ කියන කාරණේ දැන් එතකොට මම කිව්වහම මේ අවිද්‍යාවේ ස්වභාවය ගැන විස්තර කරනවා කිව්වහම ඔබ තේරුම් ගන්නවා මෙහෙම තමයි අවිද්‍යාව මෙහෙම තමයි හැදුනේ කියලා. හැදුන බවක් ඇත්ත කරගෙන ඒක අවිද්‍යාව කියලා බලන්න යනවා. තේරෙනවද ඒක? ඒක එතන වෙන සියුම කේස් එක. ඒක අර හරියටම ඒක ගියේ නැති වෙච්ච ගමන් ආයේ මාරම ආයාසයක් දරනවා. මෙන්න මෙහෙමයි මේක හදන්නේ කියන එක. එතකොට දැන් මෙතන එන්න අවශ්‍ය කරන්නේ දැන් එතකොට මේක නුවණක් යෙදෙන්නේ. නුවණක් යෙදෙනවා ප්‍රඥාවක් යෙදෙනවා. එතකොට මෙන්න මේ වගේ අර ස්වකීය දැක්ම දැන් ස්වකීය දැක්ම බොරු කියලා බලන්න ඕනේ නැහැ. ස්වකීය දැක්ම කියන එකම පෙරපිටක් කියලා කියද්දී අහයි ඔක බොරු කියලා මේ පැත්තට බලන්න ඕනේද? තේරෙනවද? ඒක බොරු කියලා බලද්දී ඒක එයින් දරනවා. පෙරපිටක් අරගෙන පෙරපිට හිස් කියලා බලනවා වගේ එකක්. බලන්න. පෙරපිටක් ඇල්ලලා ඒ පෙරපිට දැන් බොරු කියලා බලන්න හදනවා. පෙරපිට නිකන් මෙන්න මෙහෙමයි කියලා. පෙරපිට අර්ථයෙන් මේක එදිලා ඉවරයි. ඒ වගේ දැන් මේ පැත්තෙන් මේක කියද්දිම ආයේ ඒක අල්ලගෙන මමත්වයෙන් තමයි මේ ලෝකේ හදාගත්තේ සංකල්පයෙන් තමයි මේ ලෝකේ හැදුනේ කියලා ආයේ ඒකට ස්ටැබ්ලිෂ් ලෝකේ කියන්නේ සංකල්පයක් වෙනවා එතකොට ඉතින් ඉවරනේ මං කියන්නේ එතකොට ලෝකය කියන එක සංකල්පයක් බවට පත් වෙනවා ඊට පස්සේ මම කියනවා ලෝකේ කියන්නේ සංකල්ප වෙනවා මේක උසලා පෙන්නන්නකෝ කියලා දැක්කද මේ පොඩි උන් තනක ඥාණය මෙහෙම ගියේ නැතිනම් ඉවරයි. තන්නේ කරම ලෝකයේ විඥානවාදයකට යනවා. ලෝකේ කියන්නේ සංකල්පින් හදුවක් කියනවා. තේරෙනවද එතකොට? මොකද්ද මේ වෙන්නේ කියන කාරණේ? ඉතින් මෙහෙමයි ඔක කතා කරන්නත් ඕනේ නැත්නම් මේක නැත්නම් ඔක්කොම අපි රහත් වෙලා ඉවර කතාව වෙන්නත් එපා. එහෙමත් නැහැ. ඒක නැත්නම් අපිට දැන් මේක ඒ වුණාට අපි ඒකයි කියනර පොඩ්ඩක් තමාගේ පැත්තට අනුගත වෙන්නේ නැතුව මේ බුදුන් වහන්සේගේ මේ ශ්‍රද්ධාවට එන්න සතිමත් වෙන්න ඒ උගන්නන විදිහට ඒ භක්තිය පිහිටන්න ශ්‍රද්ධාව පිහිටන්න ඒකට අනුගත වෙන්න මේ කියන කාරණේ තමන්ගේ සුඛීයත්වෙම බලන්නේ නැතුව තමන්ගේ සුඛීයත්වයට වැඩෙන්න යන්නේ නැතුව ඉතින් අන්න ඒ වගේ දැන් කෝපය කියන්නේ සංකල්පයක් නෙවෙයි. කෝපේ ලෝකේ කියන්නේ සංකල්පයක් නෙවෙයි. ලෝකේ ඒ වුණාට සංකල්පයක් තමයි මේ ලෝකේ කියලා අල්ලලා තියෙන්නේ. ඒක තමයි මුලාව. තේරෙන්නේ නැති කියලා මට හිතෙනවා මේක කියද්දී මේ පොඩි තැන පැටලිලා ගැත්ත ගැනිල්ලක මේ දහම පව අපිට පැටලිලා තියෙන විදිය. ගුරුවරු කියන්නේ නැත්තේ ලෝකේ සංකල්පයක් කියලා වෙන අර්ථයකින් අවබෝධයකින් වෙන්න ඇති. ඒක කියන්නේ අපි දන්නේ නැහනේ. මේ මහා මුනිවරු ඒක මොන තැනකින් කතා කරාද කියන එක. ඒ අවබෝධය අපිට තේරෙන්නේ නැහනේ. හැබැයි බලන්න අපි ඒක අරන් තියෙන වැරදි විදිය. ඒක අරන් තියෙන වැරදි විදිය. එතකොට අන්තිමට වෙන්නේ අපිට වෙන්නේ ඔබ වහන්සේ සංකල්පයක්. මා සංකල්පයක්. කෝප සංකල්ප. අන්තිමට මේ සියල්ල ඒකත් සංකල්පගෙන ඒකත්වයකින් හටරන් තියෙන්නේ. තනිකරම විඥාණයෙන් ලෝකෙ මැව්වගෙන ඔන්නක තමයි විඥානවාදය කියලා කියන්නේ. බුදුහාර විඥානවාදී නෑනේ හේතුඵල දහමක් නේ කතාවනේ. උන්වහන්සේ භෞතිකවාදීකුත් නෙවෙයි විඥානවාදීකුත් නෙවෙයි. දැන් ඔය ඒක ගේනවානේ විඤ්ඤාත මාත්‍රතා සිද්ධි කියලා මේ වෙනම දර්ශනයක් තියෙනවානේ. සියල්ල විඤ්ඤාතයක් කියන තැනටනේ එන්නේ. මම කියන්නේ ඒ සියල්ල විඤ්ඤාතයක් කියන එකයි පට්ටම අවුල කියලා ඒක. ඒ කියන්නේ මේ සංකල්පයෙන් ලෝකේ හටගත්තා කියන එක ලෝකය කියන එක සංකල්පයක් කියන එක
බලන්න ඒ කියන එකම හරි ඒනට ඒ කියන එකම අපි අර්ථ ගන්නන්නේ වැරදි විදියට. මම එකම පදේ කියන්නේ ඇත්තටම මේ දහමත් මේ පරමාර්ථ හොයන අපි හිර වෙලා ඉන්නේ උතන. මං කියන්නේ මම මේ 100ක් ගැලවිලා කියන්නේ කියලා. මට මෙන්න මෙහෙම ලයින් එකක් තේරෙනවා කියලායි මම මේ කියන්නේ. මෙන්න මේ වගේ අපි මේක උඩ යටිකරු මාරු කරලා මන් දන්නේ නැහැ මං කොච්චර ගැලවිලාද මේ කතා කරන්න කියන්නේ. ඒ වුණාට මට තේරෙනවා භෞතිකවාදයේ මම දහම කියලා මට කාලයක් තේරිලා තිබ්බේ මේක මේ විඥානේ කතාවකින් පැත්තෙන් කියලා මම මේ කියන්නේ. මගේ අවුල මම මේ එළියට දාන්නේ. ඒක තව මේකට අවදිය වැඩි කරගෙන ඒ ඉන්න යන්න තේරෙනවා මේක මෙතනින් එහෙම කතාවකුත් නෙමෙයි මේ. ඉතින් ඒක තමයි මනසින් තේරුම් අරගෙන අපි දැන් තියෙන්නේ අපිට දැන් මේ බණ අහගෙන ගියාම දැන් මේනද දැන් මම මේ වචන කියද්දී මේක සංකල්පයක් කියලා අපි සුඛීය සංකල්පයෙන් ලෝකෙ දකින්න කියද්දී අපි ඒක ඒ විදිහට ගත්තාම අපි බලන්න යනද පෙන පිට බොරු වගේ. ඒ අර ඒක කොහොමද මාර අමාරු කෑල්ලක් ඒක වචනෙට ගේන්න යද්දී ඒ කියන්නේ දැන් ඒක වචනයකට ගේන්න යද්දී මාර අමාරුයි දැන්. එතකොට පෙන පිට බොරුවක් කියන එකයි පෙන පිට කියන එක උපමා වෙම් මේක පෙන්නලා තියෙනවා කියන එකයි දෙකක්නේ. ඒ වගේ මේ ලෝකේ සංකල්ප වලින් හදපු දෙයක් කියන එකයි මේ සංකල්ප කියන්නේම පෙන පිටක් කියන එකයි කියද්දි තනිකර දෙකක් ඒක. බලන්න ඒක. එතෙන්ට තමයි ඥානෙ උපදින්න ඕනේ. එතෙන්ට ඥානෙ එන්න ඕනේ මේ. ඔබ බලන්න මේ කියන එක නිකන් මාර ලයින් එකක් මේ යන්නේ. ඒ අයිනේ ටච් බලන්න ඒකට අවදි වෙන්න පුළුවන්ද කියන එක. ඒකේ බුදුහාමුදුරුවෝ කොතෙන්ටද මේ ඇඩ්‍රස් කරලා තියෙන කියලා අපිට ටික අපි තේරුම් අරගෙන යමු. ඉතින් මං කියන එකයි මං අපි දන්නේ අපි මේක තව ඉවසගෙන කියන්නේ ප්‍රඥාව උපදිද්දී අපිට අහුවෙනවා මේක. ඒකෙන් කියන්නේ අපිට කියපු මුල් ගුරුවරු වැරදි කියන එක නෙමෙයි. අපි මේ මුල් ගුරුවරු කියපු දේ අරන් තියෙන කී දෘෂ්ටියයි මේ පෙන්නන්නේ. නැතුව මං කිසිම ගුරුවරයෙක් වැරදිවත් අර ගුරුවරයා වැරදිවත් මේ ගුරුවරයා වැරදිවත් මම හරිවත් කියනවා නෙමෙයි. මෙන්න මේක අපිට මේ ලයින් එක අහුරෙ වෙද්දී තේරෙනවා ඒ තථාගතයන් වහන්සේ නම කොයි වගේ තැනකටද මේ ඇඩ්‍රස් කරන්නේ. කොයි වගේ එකක්ද මේ කියන්නේ. අපි දැන් මේ බලන්නේ ලෝකේ සංකල්පයක් කියලා ගියොත් අපිට මොකද වෙන්නේ මේ ලෝකේ නිදහස් වෙන සංකල්ප නැති කරන්න වෙනවා. ඕක තමයි කරේ බ්‍රාහ්මණවරු. සංකල්ප නැති කරලා හිස් තැනක නේව සංඥා නාසඤ්ඤාවකට සමාධික තිබ්බ හිත. ඒ කියන්නේ ඉතින් අර ඔය අර්ථයෙන් ඔක ගත්තේදී ලෝකේ කියන්නේ සංකල්පයන දැන් එන කරන්න තියෙන්නේ මොකද්ද අපිට? සංකල්ප නැති කරන්න නම් කරන්න තියෙන්නේ මොකද්ද? අපි සංකල්ප නැති කරන්න නම් නේව සංඥා කියන්නේ නේව සංඥා නාසඤ්ඤා වගේ ආකින්චඤ්ඤායතන වගේ කිසිත් නැති තැනකට හිත තියන්න වෙනවා. කිසිත් නැති ස්වභාවයක යන්න වෙනවා. වෙන ක්‍රමයක් නැහැ මේ සංකල්ප වලින් හදපු ලෝකෙන් ගැලවෙන්න. සංකල්ප නැති කරන්න වෙනවනේ අපිට. සංකල්ප නැති කරන්නෙම ක්‍රියාවක්. සංකල්ප නැති කරලා ගිහිල්ලා ඉන්න තැන සොකීයත්වයෙන් කොටු වෙච්ච තැන. ස්ටොප් කරන්න අවශ්‍ය නැහැ. ඔබ වහන්සේට මේ කියන එකේ මේ දේශනාවත් එක්ක ඔබ වහන්සේගේ නුවණ අවදිය වැඩි වෙද්දී මේකට අනුගත වීමක් වෙනවා. ශ්‍රද්ධාව පිහිටෙනවා. ශ්‍රද්ධාව පිහිටෙද්දී රිද්මේට එකතු වුණාම ওই ප්‍රශ්නේ නෑ. ඔයක අදාළ නෑ ඔය බර. ඔය ඇතුළ මේ අනුගත වෙන්නේ නැතිවට විරුද්ධත්වයට මේ කෑ ගහන්නේ. තමන්ගේ සුඛීය චින්තනයේ ඉස්සරහට දාගන්නනේ. මේක මේ කියන එකට භක්තිය පිහිටෙන්නේ නැති වෙන්න සුඛීයක ඉස්සරහට අවිල්ල දඟලන්න බලනවා. එතකොට එක ප්‍රශ්නය. ඒක එහෙම අවශ්‍ය නෑ. මොනවත් කරන්න එපා. මේකට අනුගත වෙමුකෝ. මේ ආයේ ඕක ස්ටොප් වෙනවද කරනවද ඕක එච්චර ගණන් ගන්න එපා. ඕක එච්චර කෑ කරන්න එපා. ඕක පැත්තකට දාලා මේකට කනෙක්ට් වෙමුකෝ. ඒ කියන්නේ දැන් අපි අර මේ දැන් සමාන කාලවල අපි ජීසස් ගැන කතා කරන්නේ. අපි ජීසස් ගැන කතා කරද්දී අපි කියන්නේ නැහැ මේක බුදුහාමරක සංසන්දනය කරන්න එපා. අපි ජීසස්ට අනුගත වෙමුකෝ ජීසස් ගැන කතා කරද්දී.
අපි ඒකට අනුගත වෙමු. අර භක්තිය පොඩ්ඩක් පිළිටන්න. පොඩ්ඩක් ශ්‍රද්ධාව පිළිටන්න. ඒ අවදිය පිළිටන්න. අන්නේ අවදිය පිළිටුවාම ඔක අදාළ නැති කතාවක් ඔය. ඕකත් එක්ක සටන් කළොත් ආයෙ වෙනස් යන්නේ ආයෙ සොකිය මම උත්සාහ කරනවා මේක ස්ටොප් කරන්න යනවා ස්ටොප් වෙන්න හදනවා මේක බොරු කරගන්න හදනවා ආයෙ අතන. හරි ඒ නිසා දැන්ට අපි මෙන්න මෙහෙම මේ කාරණේ රූපේ පෙන පිටක් කියන කාරණේ තේරුම් ගන්න ඇද්දි අර ගිනාපු අර කෑල්ල තේරුම් ගන්න දැන්. එතකොට ලෝකය සංකල්පයක් කියන එක ලෝකේ සංකල්පයක් විතරයි ලෝකය කියන එක හිස් කියන එක ගත්තොත් ඒ විදිහට ඒක ගත්තොත් ඒකේ වැරැද්ද තමයි පෙන පිට දෙයක් කරලා පෙන පිට හිස් කියලා ගන්න. හැබැයි මම මේක වචනේ කියද්දි ඔබට නුවණකුයි යෙදෙන්න නුවණාව නම් සංකල්ප නැති කිරීමක්වත් සංකල්පයක සටන් කිරීමක්වත් සංකල්ප කියන එකේ අර්ථයෙන්ම දන්නවා ඒක හරයක් නැති බව හිතනවා නෙමෙයි. අන්න ඒතොර ඒ සොකීය දැක්මම බොල් වෙනවා. ඒ අර මම මුල් වෙලානේ ඔය දකින්නේ සංකල්ප ලෝකේ. ඔය මම මුල් වෙලා අර මඩේ තියෙන දැන් ඔහොම තමයි කතා කරන්න වෙන්නේ. ආයෙත් මම වෙන භාෂාව මොනවද කතා කරන්නේ මේක. ඒතර ඔබට අවශ්‍ය වෙන්න ඕනේ ඥානයක් උපදින්න. මොකද මම ඥානයක් ගැන කියන්නේත් ආයෙ සංකල්ප කතාව දාලානේ මේ කතා කරන්නේ. එතකොට ඔබ මේ මීටරේ එන්න ඕනේ. මේ ස්විච් එක ඔන් වෙන්න ඕනේ ඇතුලේ. පැරඩොක්ස් වෙන්න ඕනේ. මෙහෙ ගැන කියද්දි මෙහෙ අවබෝධ වෙන්න ඕනේ. සමුදය ගැන කතා කරද්දි නිරෝධය ගැන ප්‍රත්‍යක්ෂ වෙන්න ඕනේ. නිරෝධය ගැන කියද්දි සමුදය අහු වෙන්න ඕනේ. පැරඩොක්ස් ඥානයක් තියෙන්නේ මේකේ. පැරඩොක්ස් එකක් කියන්නේ මෙහෙ ගැන කියන්නේ මෙහෙ ගැන අවබෝධ වෙන්නේ. මෙහෙ අවබෝධ වුණා මෙහෙ අවබෝධ වෙච්ච කෙනා මෙහෙ ගැන දකින්නේ. ඒක නිකන් අපි කියන්නේ මේක මේ දහම කියන්නේ මහා අමුතුයි. කෙලින්ම පැරඩොක්ස්ම තමයි මේ දහම. පැරඩොක්ස් එකක්. පැරඩොක්ස් එකක් සංකල්පයෙන් අල්ලන්න බෑ. සංකල්පයෙන් අල්ලන්නේ රේඛීය දෙයක්. මේකෙන් මේකමයි වෙන්නන්නේ. මේක වෙන්නලා මේක ගැන කතා කරනවා පෙන්වන්නේ මේක හරියට නිකන් මේ S2 කට බෙහෙත් කරන්නේ හොඳ වෙන්නේ. බෙහෙත් කරන්නේ කකුලට. කකුලට බෙහෙත් කළා S හොඳ කරනවා වගේ කතාවක්. ඒ නිසා මේ ඉතින් ඔන්න ඔය වගේ මේක පොඩ්ඩක් තේරුම් ගන්න දහමේ ඒක බුදුහාමුදුරුවෝගේ වරද්දක්වත් අපිට උගන්වපු ගුරුවරුන්ගේ වරද්දක්වත් නෙමෙයි. ඉතින් මොනවා කරන්නද? ඒක ගත්ත විදිහේ අඥාන ස්වභාවයක් මේක. ඒ අඥාන ස්වභාවයේ නිසා නැවත නැවත හිර වෙනවා. හරි නිකන් බර ගතියක් හිර දැරෙන්නේ. හිර ගතියක් එනවා ආය රාගයෙන් පීඩාවටපත් වෙනවා, ද්වේෂයෙන් පීඩාවටපත් වෙනවා. හැම මනස නිකන් බර වීමෙන් වෙනවා. කියන්නේ අරගෙන තියෙන්නේ ඒක ඒ අර්ථේ නෙමෙයි. දැන් හරි. දැන් අන්න එතකොට හරි මෙතෙන් මම අහයේ එන්නම් කතාවට. හරි උපමාවෙන් දැන් අපිට තේරුම් ගන්නනේ කතාව. ඒ කියන්නේ යම් මොන විදිහකට හරි අපි මේක විග්‍රහයකින් තේරුම් ගත්තද ඒ විග්‍රහය හැම වෙලෙම සංකල්පයක් විතරයි. එතකොට ඒ සංකල්පයේ පිළිබඳ දකින්න ලෝකේ තමයි අවිද්‍යාව කියලා කියන්නේ. එතකොට සංකල්පයෙන් දකින්න ලෝකය අවිද්‍යාව කියද්දී එතකොට තේරුම් ගන්න එපා අවිද්‍යාවෙන් ලෝකේ හැදුනා කියලාවත් සංකල්පයෙන් ලෝකේ හැදුනා කියලාවත් නෙමෙයි මේ කියන්නේ කියන නුවණක් තියෙන්න ඕනේ. ඇහෙන්නේ වචනේ තමයි ඇහෙන්නේ එක හැබැයි කියන්නේ එක නන් නෙවෙයි. අන්න ඔතෙන්ට තමයි සෙට් වෙන්න ඕනේ තම නැනපමණින් දැනගත යුතු. පච්චත්තබ්බෝ විඤ්ඤෝ හීති. තම නැනපමණින් තේරුම් ගත යුතු. ඒ කියන්නේ මේ සමුදයක් ගැන හටගන්ම ගැන කතා කරන්නේ නිරෝධයක් ගැන පෙන්වන්න. නිරෝධයක් ගැන කියන්නේ. නිරෝධය පෙන්වන්න බෑ. නිරෝධය කතා කරන්න බෑ. ඒතකොට මේ සමුදය ගැන කතා කරනවා. ඒතකොට දැන් ඒ නිසයි මම ආයේ කියන්නේ ඒක දෙයක් පිහිටවල නෑ කියන්න යන්න එපා. පිහිටවගෙන සහිතින් හදපු එකක්වත් එහෙම කියලා මේ කියන්න හදනව නෙමෙයි. හරි. එතකොට දැන් ඔන්න ඔය නුවණ දැන් එකම දේ කියනවා දැන් අපි පාවත් වෙනවනේ දැන්. අපි සියක් ඉස්සරහට කියුණා ඕකම වටේ කරකෙද්දි දැන්. හරි. එතකොට දැන් ඔන්න ඔය කියන එක ආවට පස්සේ අපිට තේරෙනවා මෙන්න මේ උපමාව බුදුහාමුදුරුවෝ මේ
කොච්චර ශ්‍රේෂ්ඨද කොච්චර දෙයක් මේ අපිට පෙන්වන්න උත්සාහ කරන්නේ මේ පෙන පිට කියන තැන ඒක තේරෙන්නේ අපි මේ කෝපය කියන එකට ගත්ත නිර්වචනයේ අපි විසින් නිර්මාණය කරපු දත්ත ලෝකයේ තේරෙද්දි සංකල්පීය ලෝකය ගැන තේරෙද්දි එතකොට ඒක තේරිච්ච කෙනාට ඊට පස්සේ එයා තමයි මේ කෝපේ යථා ස්වභාවය දකින්නේ. හැබැයි කෝපේ යථා ස්වභාවය කියලා කියන්නේ මා විසින් අර දත්ත වලින් සංකල්පමය වශයෙන් දකින්න එක නෙමෙයි. ඒ සංකල්පමයෙන් වශයෙන් දකින්න එක තමයි මේ කොටු වෙච්ච කොටුව. ඒ කොටුවෙන් පයින්න කියලාත් නෙමෙයි මේ කියන්නේ. කොටුව බවින්ම අවබෝධ කරන්න කියන ඥානයක් ගැනයි කියන්නේ. ඒ ඥානය අවබෝධ වෙන්නේ නැති දැන් එතකොට තමයි දැන් අපිට දෙනවා දැන් බලන්නකො දැන් ওই කොටුවේ එද්දි තව ටිකක් ඕනනම් ඔක විමසුවොත් දැන් අපිට දෙන්නේ නෑ හාමුදුරුවෝ මට නම් හිතෙන්නේ මේක මෙහෙමයි මේ කියන්නේ ඔබ වහන්සේ කියන්නේ මේක මෙහෙම කියලා අර අපේ අනුගත සංකල්ප ක්‍රමයකට කරන. ඒ කරද්දි බලන්න දැන් හරි එහෙනම් මම කියනවා ඔය කියන කෙනාවත් ඔබ දැකලා දිනවද කියලා. ඔය ඔහොම දකින්නවනේ මට හිතෙන්නේ මෙහෙමයි මට හිතෙන්නේ මෙහෙමයි මට පේන්නේ මෙහෙමයි කියලා. හරි ඔය පේන කෙනා බලන්න කියලා ඒකවත් අපි ඕන ඉන්කරි කියලා බැලුවොත්. හරි ඔය ඔහොම හිතන කෙනා කොහෙද ඉන්නේ කියලා. ඔහොම හිතන මම නෙමේ හිතන්නේ. ඒ මම සිටිවිල්ලද ඉන්නේ. මේ ශරීරේ කොහෙද ඉන්නේ? එහෙමත් දෙයක් නෑ. අන්තිමට ඔහොම හිතන කෙනා පෙන්න ගන්නවත් බෑ. ආයේ හිතන කෙනා දැන් අඩුම ගානේ දැන්. ඔහොම හිතන කෙනා ඇත්ත වගේනේ හිතන්නේ. දැන් මේක මට මෙහෙම තේරෙනවා මට මෙහෙම තේරෙනවා. මම මෙහෙම තේරුම් ගත්තා. ඉතින් බලන්න ඔය තේරුම් ගත්ත කෙනාවත් අපිට හොයාගන්න බැරුව. එතකොට අපිට පේනවනේ මෙතන අපිට මේ විදිහට ලෝකේ දකින්න කෙනා හොයාගන්න බෑ කියලා. එතකොට අපිට නම් දැන් මොකද්ද වෙන්නේ? ඒ දකින්න කෙනා පවතින්නේ එයා දකින්න විදිය මතනේ. මේ කෝපය ගැන මේ කෝපය ගැන දකින්න විදිය මත තමයි දැන් මොකද අපිට මේ මම කියලා වෙනම කෙනෙක් කොහෙවත් හොයාගන්න නෑනේ. එයා දකින්න අහන දැනෙන විඳන සිතන මතින්නේ අපිට එයා ගැන අපි කතා කරන්නේ හැම වෙලේම. දැන් මට මම ගැන කතා කරන්නේ මට මේ අහවල් කෙනාව පේනවා. නැතුව මට මාව පෙන්වන්න බෑනේ කවදාවත්. අපි හැම වෙලේම මම ගැන කතා කරන්නේ පේන දෙයක්, ඇහෙන දෙයක්, දැනෙන දෙයක්, හිතෙන දෙයක් අල්ලලානේ. හොඳට බලන්න මං කියන පොයින්ට් එක එතකොට තේරෙයි. අපි මෙතන ඉන්න කවුරුවක්වත් මම කියන කෙනාව දැකලා නැහනේ. කවුරුවත් දැකලා නැහනේ. මාව පෙන්වන්න ගියොත් ආයෙ පෙන්වන්නේ මොකද්ද? දකින්න දෙයක් මේ රූපේ. මේ මොකද්ද පේන දෙයක්. අල්ලනවා. දැනෙන දෙයක්. දැනෙන දෙයක්, පේන දෙයක්, මොකක්ද හිතන දෙයක්. ඕකෙන්නේ පෙන්වන්නේ වෙන මොකක්වත් දෙයක් නැහනේ. එතකොට මට මම කියලා කෙනෙක් ඉන්නව බවට සාක්ෂිය ගන්නෙ පේන ඇහෙන දැනෙන සිතන දේවල් අල්ලගෙනනේ. ඒතර පේන ඇහෙන දැනෙන දේවල් සිතන දේවල් අපි බලනවා ඇත්තටම සත්‍යද? එතකොට තමයි අපිට පේන්නේ ඒ පෙනෙන ස්වභාවය කියන එක. පේන ස්වභාවය කියන එක. දැන් මේ කෝපේ කතාව ගන්නකො. කෝපේ කතාව ගත්තට පස්සේ නැත්නම් කෝපේ ගන්න නැත්නම් මේ පේන ඔබ වහන්සේ ගන්නකො. ඔය ඔබ වහන්සේ ගැන හිතන කිසිම ස්වභාවයක් මේ පේන ස්වභාවයට අයිති නැහැ. අන්න එතකොට පෙනෙන ස්වභාවයක්ම අපිට ස්වභාවයක් ලෙස දෙයක් ලෙස හමු වුණා නම් ඒ හමු වෙච්ච ගතිය තමයි මෙච්චර කාල අවිද්‍යාව කියලා කතා කරේ අපි. අන්න ඒකර පේන, ඇහෙන, දැනෙන, හිතන එකට සාක්ෂි නැතුව ගියොත් පෙරෙන්න, ඇහෙන්න, අහපු කෙනා, පෙනෙන කෙනා, දැනෙච්ච කෙනා, හිතපු කෙනා ගැන ආයේ කතා කරන්න දෙයක් නැහැ. මොකද ඔය පේන දෙයක් අල්ලගෙන තමයි, ඇහෙන දෙයක් අල්ලගෙන තමයි, මේ මානසිකාරයෙන් තමයි පෙනෙන්නේ කියලා දෙනෙක් අල්ලගෙන හිටියේ මෙච්චර කාල. මෙමා කියන කෙනා වෙන සාක්ෂි නැහැ. වෙන ඔප්පු කරන්න දෙයක් නැහැ. අන්න එතකොට තේරෙනවා ඒ පේන බව, ඇහෙන බව කියලාත් අල්ලන් ඉඳලා තියෙන තනිකර වැරදි දැක්මක්. සොකීය සංකල්පයක්. එතකොට මේකේ යථා ස්වභාවය බලද්දී ඒ සංකල්ප ලෝකෙට ඉඩක් නැති වෙනවා. ඒක නැති කරනවා නෙමෙයි. යථා ස්වභාවය දකිද්දී අරකේ හටගැන්මක් සිද්ධ වෙනවා. මේ පෙනීමේ කෝපේ යථාර්ථය බලන්න යද්දී කෝපේ භෞතිකයද තියෙන්නේ? කෝපේ සංකල්පයකද තියෙන්නේ? කෝපය ගැන සංකල්පය. එතකොට අපි එනවා මෙතන පේන ස්වરૂපයක් තියෙනවා. අන්න බුදුහාමුදුරුවෝ කතා කරන රුප්පණ ලක්ෂණය.
අන්න බුදුරජාණන් වහන්සේ දැන් අපි දැන් මේ රූපේට බුදුහාරෝ කියන්නේ රූපේ ස්වභාවයේ රුප්පන ලක්ෂණය කියලානේ. අපි දැන් ඒකට මතක ඇතිනේ රූපේ උපමාව ගත්තා රුප්පනේ කියන එක ඉද්දන ස්වභාවය. ඇදුම් කන ස්වභාවය. ඇදුම් කන ස්වභාවයට අපි ඔය සංකල්ප දානවා කියන්නේ දැන් මේ ඇදුම් කන එකට මේ කකුලේ තුවාලයක් ඔළුවේ තුවාලයක් අර ඇදුම් කන එක අල්ලලා ඒකට සොකීය දැක්ම තමයි අර දෙයක් කරලා බලන විදිය. දැන් හිතන්න දැන් සූර්යයා නැගෙනවනේ අපි කියනවා සූර්යයා නැගෙන්නේ කොහෙන්ද? නැගෙනහිරින් ඉපදිලා බටහිරින් බහැනවා කියන හොද්දට මේක බලන්න. අර ක්‍රියාවලියක් පේන තැනක අපි දැම්මා නැගෙනහිරින් ආරම්භ වෙලා බටහිරින් බහැගෙන යනවා කියලා. ඇත්තටම ඒ අපි හිතන එක දැන් ඇත්තටම සූර්යයා නැගෙනහිරින්ද පටන් අරන් බටහිරින් බහැලා යනවද? නෑ අර ක්‍රියාවලිය දිහා බලලා මේ පැත්තෙන් නාමකරණයක් දැම්මා නැගෙනහිරින් ආරම්භ වෙලා බටහිරින් වහිනවා කියලා. ඒක තනිකරම මුණාවක්නේ. හැබැයි අර ක්‍රියාවලිය බොරු කියන්න බෑනේ. ආන්ගේ ක්‍රියාවලිය වගේ තමයි රුප්පන ස්වභාවය කියන්නේ. හැබැයි රුප්පන ස්වභාවය කියලා හරි මේ පැත්තේ ක්‍රියාවලියක් හරි කියලා මඤ්ඤණාවක් කරන එක ඒ රුප්පන ස්වභාවයට අයිති දෙයක් නෙමෙයි. පේනවා කියන රූපයට අදාළ කතාවක් නෙමෙයි. අන්න එතකොට සටහන් ආකාර නිමිති පිහිටන්නේ නෑ පේනවා කියන රුප්පන ස්වභාවයට. මේ කෝප්පේ කියන ස්වභාවයට නිමිති සටහන් ආකාර මේක යථා ස්වභාවයට නුවණෙද්දි පිරිසිදු දකිද්දි රූපේ යථා ස්වභාවය දකින්න දැකපු විදියයි දකිපු විදිහෙන් අපැන නැගිච්ච දකින්නයි ඔක්කොම අය කතා කරන්න දෙයක් නැහැ ඒකට මොකද වෙන්නේ කියලා. එතකොට බලන්න මොකද වෙන්නේ. අන් ඒ වගේ දැන් රූපයක් නෑවත් ඒවත් නේ රුප්පන ස්වභාවයක් ඇති දෙනක සොකීය දැක්මේ අවුල. අන්න ඒ වගේ දැන් අර උපමාහාසිත කර දැන් කෝපේ උපමා ගත්තා ඉර ගත්තා. ඒ වගේ ඉතින් ඕනෙම එකක් බලන වතුර බොනවා කිව්වත් කනවා කිව්වත් ඉතින් එහෙම ගඟක් ගලනවා කිව්වද බලන්නකො ගලනවා කියන ක්‍රියාවලියක් නේ තියෙන්නේ. ඒ ක්‍රියාවලියක් තියනවා කියන්නේ සොකීය දැක්මක් ඈ. ඒ විදිහට කියන්නේ නේද ගැලීමට ගැලීමක් කියලා අදහසක් නැහැනේ. අපි කියනවානේ ගඟ ගලනවා කියලා අපි බලනවානේ. තනිකරම ගඟ ගලනවා කියලා බැලද්දුවාම මට පේනවානේ මහවැලි. ඒතකොට මම දකින්න විදියන්නේ මහවැලි ගඟ ගලනවා. හැබැයි බලන්න ඔය කියන ඔය ගැලීම කියන ස්වභාවයට ඒ ස්වභාවය අනුරුප්පන ලක්ෂණය. ඒ ගැලීම කියන ස්වභාවයට ඔය කියන කිසිම දෙයක සම්බන්ධයක් නැහැ. ඔය කිසිම දෙයකට සම්බන්ධයෙන් නැතුව වෙනම ගලනවා කියලා කතාවකුත් නැහැ. ගැලීමක් තියෙනවා මං හිතන විදිය නෙමෙයි ගලන්නේ කියලා. එහෙම ආය ගන්න යන සොකීය දැක්කම. අන්න එක දෙකද. සටහන් ආකාර නැති වෙනවා. අනිමිත්ත වෙනවා. ශුන්‍යත වෙනවා. අන්න එතකොට අපිට තේරෙනවා මේ රුප්පන ස්වභාවයෙන් ගලන ස්වභාවය දෙනක ටක් ගාලා ගඟක් ගලනවා කියලා ස්ථාවර හැඩයක් දෙනවා. ස්ථාවර පැවැත් නාමකරණයක් දානවා. නාම රූපයක් ඇති කරනවා. ඒ නාම රූපය ඇති කරන ස්වභාවයම නම් පෙර පිටක් නම් ඒක. දැන් එතකොට ඕක මෙහෙම ගන්න එපා. ක්‍රියාවලියක් ඇත තැනක අපි මෙහෙම එකක් දාලා බලනවා ඒක වැරදිනේ. මේ ක්‍රියාවලියක් ඇති තැනක් කියලා පවා පැනවීමක්. අන්න එතකොට ඒ නුවණ එන්න ඕනේ. ඒ නුවණක් යෙදුනාට පස්සේ දැන් එතකොට එහෙනම් දැන් කියන්නේ ගඟක් නැහැ කියලාද? කෝපයක් නැහැ, කෝපයක් සංකල්පයක් කියලාද කියන්නේ? නෑ එහෙම නෙමෙයි. ගඟ කියන්නේ සංකල්පයක්ද? නෑ එහෙම නෙවෙයි කියන්නේ. එක්කද ඒ ටක් ගාලා ගන්න විදිය ටික් ගාලා නේ හරියට. ගඟ සංකල්පයක්. ඒක නෙමෙයි කියන්නේ. සංකල්පයක් බවින් මේ හමු වෙන ගතිය නම් පෙන පිටක්. ගන්න එතකොට. අපි බලමු තව ටිකක් හෝ නැත්නම් ඊළඟ උපමාව ඊළඟ මොහොතේ හම්බුනාට පස්සේ ටිකක් සාකච්ඡා කරමු. එහෙනම් හැමදෙනාටම තෙරුවන් සරණයි.